කිහිපය ඇතුළත ගුරුවරයෙක් යටතේ ඉඳගෙන තමන් තුළ ආධ්‍යාත්මික උද දැනුම අතින් උද යම් දියුණුවක් භික්ෂුව ලබා ගත යුතුයි. ඒ නිසා තනියම තමන්ගේ ජීවිතය පසු කාලේ ගත කරන්නට යම් භික්ෂුවක් කැමති වෙනවා නම් සුදුසු වෙනවා නම් ඒ සඳහා තියෙන්නට ඕනේ සුදුසුකම් කීපයක් තමයි අරිහත්ත්වයට දක්වා එක කමඨහනක් ඉගෙනගෙන තිබීම, විනය ශික්ෂාපද ටික හොඳින් තේරුම් අරගෙන තිබීම, විනය කර්ම කිරීමේ හැකියාව, ධර්ම දේශනා කිරීමේ හැකියාව, ගිහියන්ට ධර්මයේ පැහැදිලි කර දීමේ හැකියාව ආදී. මේ කරුණු කිහිපය සම්පූර්ණ වෙච්ච භික්ෂුන් වහන්සේට කියනවා නිස්සය මුත්තක භික්ෂුව කියලා. ඒ වගේම ගුරුවරයෙක් යටතේ අවම වශයෙන් අවුරුදු 5ක් වාසය කරලා ඵලපෘද්ධ තියෙනට ඕනේ. ශාසනයේ තවත් භික්ෂුන් වහන්සේලා පැවිදි කරවලා ගුරුවරයෙක් වෙන්නට අවශ්‍ය නම් භික්ෂුවක් තුළ ඊටත් වඩා ඉහළ ගුණාංග තිබෙන්නට ඕනේ. ශාසනයේ බාරධාරී බහුශ්‍රත භාවයට පත් වෙන්නට ඕනේ නම් ඊටත් වඩා ඉහළට අධ්‍යාපන සුදුසුකම්, ගුණ ධර්ම වල සුදුසුකම් තියෙන්නට ඕනේ. මෙවන් වූ ගුණ ධර්ම වලින් හෙබි භික්ෂුන් වහන්සේලා අඩු වෙන්නට අපේ බුද්ධ ශාසනය ඇතුලේ නොයෙකුත් අර්බුද පැන නගිනවා. මේ කියන ගුණාංග වලින් යුතු භික්ෂුන් වහන්සේලා සංවිධිත වූ වැඩපිළිවෙලක් යටතේ නිර්මාණය කිරීමට වැඩසටහනක් තියෙන ආයතන ලංකාවේ වගේම ලෝකේ දුර්ලභයි. ඒ නිසා භික්ෂුන් වහන්සේලා පිරිසක් බුරුම රට, තායිලන්තය, ඒ වගේම ලංකාවේ ලැබිච්ච අත්දැකීම් සියල්ල එකතු කරගෙන උගත්, බුද්ධිමත්, බහුශ්‍රත ආධ්‍යාත්මික දියුණුවක් ලැබූ භික්ෂුන් වහන්සේලා පිරිසක් නිර්මාණය කිරීමට සංවිධිත වැඩසටහනක් සකස් කිරීමට තමයි මේ අන්තර්ජාතික ථේරවාද ධර්මායතනය නිර්මාණය කරන්නට යෙදුනේ. The success of a life of a Buddhist monk greatly depends upon the way he lives his life during the first few years. A monk who wishes to live alone by himself, practicing for a liberation, should have certain qualities such as knowing a certain meditation technique till the arahanthood, till the end, perfectly knowing the Vinaya rules and formal acts of Vinaya, which we call Vinaya karmas, and also the ability to preach dhamma and to express the Buddha's teachings correctly to others. Only a monk who is endowed with all these qualities are capable to live alone. In addition, he has to have lived at least 5 years under the guidance of a teacher. It means under the dependence of a well-trained teacher. Thereafter, if a monk wants to ordain others and to become a teacher or a mentor in the Buddha Sasana, he is supposed to have much higher qualities, such as erudition in sutras and also the capacity to teach others and to inspire the students. It means he has to have a higher knowledge and also spiritual faculties highly developed. In order to gain higher erudition in the Buddhist scriptures and also in meditation, one has to thoroughly study the doctrine and also undergo meditation techniques. Unfortunately, though the qualifications have been clearly mentioned within the doctrine, there aren't much institutions that are established to groom or to capacitate Buddhist monks to have such qualities. Seeing this vacuum, the International Institute of Theravada was established in order to train monks systematically to be endowed with such qualities. අන්තර්ජාතික ථේරවාද ධර්මායතනය යනු භික්ෂු විනය මනාකොට අනුගමනය කරමින් ධර්ම විනය ථේරවාද සම්ප්‍රදායට අනුව ගැඹුරින් හැදෑරීමට භික්ෂුන් වහන්සේලාට අවස්ථාව ලබා දෙන භික්ෂු පුහුණු මධ්‍යස්ථානයක්.
මෙම ආයතනය තුළින් බලාපොරොත්තු වන්නේ අත්හිත භික්ෂුවක්. එනම් නිවන් මාර්ගයේ මනාකොට තේරුම් අරගෙන තමාම භාවනා කර්මයේ යෙදෙමින් නිවන් දැකීමට සමර්ථ භික්ෂුවක්. පරහිත භික්ෂුව එනම් අන් අයද ගිහි පැවිදි උභය පාර්ශවයේම නිවන් මාර්ගයේ මනාකොට යෙදවීමට හැකියාව ඇති භික්ෂුවක්. ඒ වගේම විනයදර භික්ෂුව ථේරවාද විනය සම්ප්‍රදායට අනුව විනය කර්මයන් මනාකොට සිද්ධ කරමින් ථේරවාද භික්ෂු පරපුර අවිච්ඡින්නව අඛණ්ඩව පැවැත්වීමට සමර්ථ භික්ෂුවක් නිර්මාණය කිරීමයි. භික්ෂුන් වහන්සේලාට ධර්ම විනය පුහුණුව, භාවනා පුහුණුව සහ භාවනාව පිළිබඳ දැනුම ලබා දෙමින් අවස්ථානුකූලව ගිහි පින්වතුන් සඳහා ධර්ම විනය අධ්‍යාපනය පුහුණුව ලබා දීමට මේ ආයතනයෙන් බලාපොරොත්තු වෙනවා. The International Institute of Theravada is a monk training center where Buddhist monks can study the doctrine, the Dhamma and Vinaya in its depths while abiding by all the Vinaya rules recommended in the doctrine. The objective of the institute is to capacitate the Buddhist monk who is capable in attaining his own liberation, the nirvana, and also to guide others towards it. And finally, to sustain the lineage of Buddhist monks by accurately following the formal acts of Vinaya as recommended in the doctrine. In addition to providing Dhamma Vinaya training for Buddhist monks, the institute will also conduct courses and programs that would help the lay devotees to follow the Dhamma path correctly and precisely. අන්තර්ජාතික ථේරවාද ධර්මායතනය විසින් භික්ෂුන් වහන්සේලා උදෙසා පවත්වනු ලබන වැඩසටහන් ප්‍රධාන වශයෙන් කොටස් 3යි. නිශ්චය මුත්තක වැඩසටහන, පරිසුප්පට්ඨහක අධ්‍යාපන වැඩසටහන, බහුශ්‍රුත අධ්‍යාපන වැඩසටහන. නිශ්චය මුත්තක භික්ෂු වැඩසටහන අවුරුදු 6ක් තරම් දිවෙන පාඨමාලාවක්. එහිදී විශේෂයෙන්ම සූත්‍ර විනය අභිධර්ම කියන පිටකත්‍රයෙහිම විසිරී ඇති ථේරවාද සම්ප්‍රදායේ මූලික સિદ્ધාන්ත සාකච්ඡාවට ගෙනෙනවා. එහිදී විශේෂයෙන් අභිධර්ම පිටකයටත් සූත්‍ර පිටකයෙන් තෝරාගත් සූත්‍ර ගණනාවකටත් අවධානය යොමු කරනවා. විනය පිටකය ਸਰව සම්පූර්ණයෙන් හැදෑරීමත් මේ අවුරුදු 6 කාලය තුළ සිද්ධ වෙනවා. ඒ වගේම සමත භාවනා 40 සහ ථේරවාද සම්ප්‍රදායට අනුව විදර්ශනා භාවනාව අවසානයේ දක්වා පරිපූර්ණව විස්තර කරනවා. පාලි භාෂාව සම්බන්ධයෙන් ගත්තම පාලිය කියවීමේ හැකියාව, පරිවර්තන හැකියාව, ඒ වගේම අද කාලේ බුරුම රට ප්‍රචලිතව පවතින අටුවා කියවීමේ ණය ක්‍රම 30 සහ ඡන්දස් සහ අලංකාර, ඒ කියන්නේ ගාථා බන්ධනය පිළිබඳවත් අධ්‍යාපනය ලබා දෙනවා. ඒ වගේම ශාස්ත්‍රණය පිළිබඳව පරිපූර්ණ දැනුමක් ලබා ගැනීමට ශාසන ඉතිහාසයේ සම්බන්ධවත් පාඩම් මාලාවක් ඉගෙනෙනවා. පරිසුප්පට්ඨහක එහෙම නැත්නම් ගුරුවරයෙකු නිර්මාණය කිරීමට සකසා ඇති වැඩසටහනේදී ථේරවාද සම්ප්‍රදාය දැක්වෙන පරිද්දෙන් දීඝ නිකායේ, මජ්ක්‍ධිම නිකායේ, සංයුක්ත නිකායේ, අංගුත්තර නිකායේ ඒ අදාළ කොටස්, ඒ වගේම කුද්දක නිකායේ ධම්මපදයේ එහි අටුවාව, ජාතක පාළිය සහ එහි අටුවාව කියන ග්‍රන්ථ සම්බන්ධයෙන් දැනුමක් ලබා දෙනවා. ඒ වගේම ගුරුවරයෙකු සතු තිබිය යුතු ගුණාංග වර්ධනයටත් ඒ හැකියාවන් දියුණු කර ගැනීමටත් උපකාර ලබා දෙනවා. බහුශ්‍රුත පාඨමාලාවේදී වෙන වෙනම ඒ නිකායන් ප්‍රකරණ ගැඹුරින් අධ්‍යයනය කිරීම සිදු වෙනවා. එහිදී විශේෂයෙන්ම පාළිය නැත්නම් පෙළ සහ අටුවාව බුරුම රට ඉගැන්වෙන ණය ක්‍රම 30ෙම හැදෑරීමක් සිදු වෙනවා. ඒ අනුව වික්ෂුන් වහන්සේ කෙනෙක්ට පරිපූර්ණ දැනුමක් මෙම වැඩසටහන් මාලාව තුළින් ලබා ගන්නට පුළුවන් වෙනවා. ඒ විදිහටම අද කාලයේදී ලෝකයේ ප්‍රචලිතව පවතින ථේරවාද සම්ප්‍රදායට අයත් සමත, විදර්ශනා, භාවනා ක්‍රම පිළිබඳව
යම් දැනුමක් ලබා දීමට බලාපොරොත්තු වෙනවා. There are three main courses conducted by the International Institute of Theravada for Buddhist monks. The first and foremost is the Nissaya Muttaka training course, where monks are taught about the basic fundamentals of the Theravada tradition, dispersed in the three baskets of the doctrine. In this study, a considerable attention would be given to Abhidhamma and also to selected sutras. The entire Vinaya Pitaka would be studied comprehensively and thoroughly, and the samatha techniques, the 40 samatha techniques introduced in the Theravada tradition, would be discussed in detail. Vipassana method would be taught till the end, as it has been preserved under the Theravada tradition. In terms of Pali, the skills of reading, speaking, writing, and listening would be developed. Skills of translating Pali into English, and also the 30 methods used in Myanmar to study the commentaries would also be taught. In addition, the history of the Sasana would also be taught in order to gain a comprehensive understanding about the Buddha's dispensation. In the Parisupattaka training course, we give knowledge in advanced studies such as Dika Nikaya, Majjhima Nikaya, Sangyutta Nikaya, Anguttara Nikaya, and some books of the Khuddaka Nikaya. By this training course, we are planning to create monks who are capable in ordaining others and also guiding them towards the liberation. In the Bahusata training course, monks can study the 5 Nikayas, 7 Prakaranas, and also the 5 books of Vinaya in depth, following the methods taught in Myanmar at present day. With this course, monks are supposed to have deep understanding about the doctrine as it is being interpreted by the Theravada tradition. In addition to all of these, knowledge about renowned Theravada meditation techniques would also be given to the students. අන්තර්ජාතික තේරවාද ධර්මායතනය තුළ ධර්ම විනය අධ්‍යාපනයට අමතරව ආරාමික පිහුණුවත් භික්ෂුන් වහන්සේලාට ලබා දෙනවා. විශේෂයෙන්ම මෙහි වාසය කරන සියලුම ස්වාමීන් වහන්සේලා විනය ශික්ෂාපද අනුගමනය කිරීමටත් විශේෂයෙන්ම මුදල් පරිහරණයෙන් වැළකීලා විකාල භෝජනයෙන් වැළකීලා ඒ සියලු ශික්ෂාපද අනුගමනය කරමින් තමයි මෙහි අධ්‍යාපනය දෙන්නේ. දෛනිකව සිදු කරන බුද්ධ වන්දනා කටයුතු, හැම පොයකදීම සිදුවෙන උපෝසත විනය කර්ම සහ අනෙකුත් විනය කර්ම, ඒ වගේම නිතිපතා ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලාට ඕවාද ලබා දීම යන ආදී මේ ආයතනයේ සිද්ධ වෙනවා. දෛනික භාවනා පුහුණුවත්, ඒ වගේම විෂය නිර්දේශය ඇතුළත් සතියකට කීප වතාවක්ම භාවනා පුහුණුවත් මෙහිදී ලබා දෙනවා. මේ සියලු දේට අමතරව භික්ෂු ජීවිතයේ අත්‍යවශ්‍යම හැකියාවන් කීපයක් වන සිවුරු සකස් කිරීම, පාත්‍රා කළු කිරීම, පාත්‍රා දරුණු සැකසීම ආදී වූ හැකියාවන්ද මෙම ධර්මායතනය තුළ ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලාට ලබා දීමට නියමිතයි. පිළිවෙත් සරු මහා සංඝගාන සොබන මුදුනත් බඳනම් In addition to the academy, the International Institute of Theravada also has a monastery. Their monks are supposed to abide by the Vinaya rules, especially abstaining from all the monetary matters, handling money, and abstaining from eating in the afternoon, and all the other rules that are recommended by the Buddha. Being an institute with monastic features, we do have daily chanting, and also the Uposatha will be held every fortnight as recommended in the Vinaya Pitaka. Frequently, O others, it means the admonishments
are also given to students by senior monks. Meditation is a daily practice in this institution. In the academy, meditation is also taught as a subject. In addition to all of these, crafts and skills such as making robes, coloring the bowls, and also making bowl stands are also taught as a part of the syllabus. ථේරවාද බෞද්ධ රටක් විදිහට මියන්මාරයේ තියෙන විශේෂත්වය ආකාර කිහිපයකින් විස්තර කරන්න පුළුවන්. පළමුවෙන්ම ඒ රටේ භික්ෂූන් වහන්සේලාට පදනම් සහිත අධ්‍යාපනයක් ලබා දෙන අධ්‍යාපන ක්‍රමවේදයන් ක්‍රියාත්මකව පැවතීම තමයි ප්‍රධාන කාරණය වෙලා තියෙන්නේ ඒ රටේ බුද්ධ ශාසනය අද දක්වාම බබ්බලමින් පවතින. ඉතින් ඒ අධ්‍යාපන ක්‍රමවේදයන් අනුව අධ්‍යාපනය ලැබපු ධර්ම විනය දැනුමෙන් අනුන සංඝ සමාජයක් මියන්මාරයේ වැඩ ඉන්නවා. ඒ වගේම පර්යාප්ති ශාසනය විතරක් නෙවෙයි, පර්යාප්ති ධරයෝ විතරක් නෙවෙයි, නොයෙකුත් ථේරවාද බෞද්ධ භාවනා ක්‍රම අනුව භාවනා කරන භාවනා මධ්‍යස්ථාන සිය ගණනක් මියන්මාරය පුරා අදටත් ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ භික්ෂූන් වහන්සේලාගෙන් ධර්මධර, විනයධර, ඒ වගේම ප්‍රතිපත්තිධර භික්ෂූන් වහන්සේලාගේ උපනිශ්‍රය ලැබපු බොහොම ශ්‍රද්ධාවන්ත ධර්මකාමී, ඒ වගේම ශාසනාලයෙන් යුතු ගිහි පිරිසක්, ගිහි සමාජයකුත් මියන්මාරයේ ඉන්නවා. ඉතින් මේ කරුණු වලින් මම කියන්න උත්සාහ කරන්නේ නැහැ මියන්මාරයේ බුදු දහම සර්වාකාරයෙන් පරිපූර්ණයි කියලා. නමුත් අපිට ඉගෙන ගන්න දේවල්, අපිට ගන්න දේවල් ගොඩක් තියෙනවා. පදනම් සහිත ධර්ම විනය දැනුමක් කියන එකෙන් මම අදහස් කරේ අන්තර්ජාතික ථේරවාද ධර්මායතනයේ අභිනව සංඝා වාස ගොඩනැගිල්ල පූජා කිරීමේ මහෝත්සවයට පුණ්‍ය කර්මයට සහභාගී වීම ලැබෙමිනි. සියලුම සංඝරත්නය, මහා හිමිපාණන් වහන්සේලා ප්‍රමුඛ මහා සංඝරත්නය අපි දෙපා නමැද බොහෝ ගෞරවයෙන් පිළිගන්නවා මේ භූමියට. විශේෂයෙන්ම ශ්‍රී ලංකා රාමඤ්ඤ මහනිකායේ මහෝපාද්‍යය ශාසන කීර්ති ශ්‍රී පටිපත්ති ශෝභන ශ්‍රී කල්යාණී යෝගාශ්‍රමාධිපති හා ප්‍රධාන අනුශාසක ශාසන ශෝභන සංඝපති ගණපාමොක්ඛාචාර්ය අතිපූජනීය නම කියන අවසරයි පහළ විටියල ජනානන්දාභිදාන මාහිමිමාණන් වහන්සේ ඊටාම ගෞරවයෙන් මේ පුණ්‍ය කර්මයට අපි පාද නමස්කාරයෙන් පිළිගන්නවා. ඒ සමගම ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ ගරු සභාපති දික්කේන ජාත්‍යන්තර විපස්සනා භාවනා මධ්‍යස්ථානාධිපති ත්‍රිපිටකාචාර්ය කර්මස්ථානාචාර්ය අතිපූජනීය නම කියන්න අවසරයි මීතලාවේ විනිත ස්වාමින් වහන්සේ, ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ මහා ලේකකාධිකාරී ගල්දුව ශ්‍රී ගුණවර්ධන යෝගාශ්‍රමාධිපති අග්ගමහා පණ්ඩිත ත්‍රිපිටක විශාරද අතිපූජනීය නම කියන අවසරයි කහගොල්ලේ සෝමවංශ ස්වාමින් වහන්සේ, ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ ගරු සමලේකකාධිකාරී බොරැල්ල ශ්‍රී කල්යාණී ධර්මාශ්‍රමාධිපති අතිපූජනීය නම කියන අවසරයි මිරිහානේ නන්ද ස්වාමින් වහන්සේ, ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ කාරක සංඝ සභික ත්‍රිපිටක අධ්‍යනාංශයේ ගරු ලේකම් ත්‍රිපිටකාචාර්ය අතිපූජනීය නම කියන අවසරයි කන්දේගෙදර විමලදම ස්වාමින් වහන්සේ, ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ කාරක සංඝ සභික
නා වූ ආරණ්‍ය සේනාසනාධිපති කර්මස්ථානාචාර්ය අතිපූජනීය නම කියන අවසරයි අඟුල්ගමුවේ අරියනන්ද ස්වාමින් වහන්සේ, ඩුබායි ශ්‍රී ලංකාරාම භාවනා මධ්‍යස්ථානයේ ප්‍රධාන අනුශාසක, හොරණ මොරගහහේන භාවනා මධ්‍යස්ථානයේ සහ තලවතුගොඩ ශ්‍රී ඥානාරාම භාවනා මධ්‍යස්ථානය යන උභය විහාරාධිපති ත්‍රිපිටකාචාර්ය අභිධර්ම විශාරද අතිපූජනීය නම කියන අවසරයි මිරහවත්තේ පඤ්ඤාසිරි ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය අපේ ආරාධනය පිළි අරගෙන අන්තර්ජාතික ධර්මායතනයේ ස්වාමින් වහන්සේලාගේ එහි දායක සභාවන ക്ഷേම භූමි සංසදයේ ආරාධනාව පිළි අරගෙන සියලුම මෙතන මේ ස්ථානයට අද පුණ්‍ය කර්මයට වැඩම කළ අපේ ලොකු ස්වාමීන් වහන්සේලා ප්‍රමුඛ සියලුම සංඝ රත්නය අපි පාද නමස්කාරයෙන් පිළිගන්නවා. ස්වාමීන් වහන්සේලා සහ විශේෂයෙන්ම දායක සභාව වෙනුවෙන් ඒ වගේම අපේ ආරාධනය පිළි අරගෙන අද මෙතනට පැමිණි අපේ ගිහි පින්වතුනොත් අපි බොහොම ගෞරවයෙන් පුණ්‍ය අනුමෝදනා ශීර්ෂව පිළිගන්නවා. අද විශේෂ දවසක් මේ ධර්මායතනයට. මේ ධර්මායතනය ඉදිකිරීමේ භෞතික ඉදිකිරීම කටයුතු වල දෙවැනි අදියර මේ ගොඩනැගිල්ල අපි අවසන් කළා මීට මාස 5කට 6කට පමණ කලින්. නමුත් රටේ පැවති සෞඛ්‍ය ප්‍රශ්න නිසා සහ විවිධ ප්‍රශ්න නිසා අපිට නිල වශයෙන් සංඝ සතුකොට පූජා කිරීමේ පුණ්‍ය කර්මය කරගන්නට ටිකක් කල් ගියා. නමුත් ඊටාම වැඩි කැපවීමකින් අවසන් කර මේ ගොඩනැගිල්ල අද නිල වශයෙන් සංඝ සතුකර පූජා කරනවා. එහි ඉදිරි කටයුතු පවත්වාගෙන යාමට මා දෙපා නැමද ආරාධනා කර සිටිනවා. කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ කාරක සංඝ සභික ත්‍රිපිටක අධ්‍යනාංශයේ ගරු ලේකම් ත්‍රිපිටකාචාර්ය අතිපූජනීය නම කියන අවසරයි කන්දේගිරි විමලම ස්වාමීන් වහන්සේට ආරාධනා කරනවා මේ පුණ්‍ය උත්සව සභාවේ ඉදිරි කටයුතු කරගෙන ලෙස. श्री कल्याणी योगाश्रम संस्था प्रधान अनुशासक महोपाध्याय अतिगरु पूजनीय अवसराय पहल विटियल जनानंद अभिधान महास्वामींद्रयන් वහන්සේ श्री कल्याणी योगाश्रम संस्था प्रधान सभापति धुरंधर अतिगरु पूजनीय अवसराय नम කියන්නට මීතලාවේ විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේ, කොළඹ 7 බෞද්ධාලෝක මාවතේ කල්යාණ ධර්ම ආශ්‍රමාධිපති ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ සහකාර ලේකකාධිකාරී අතිගරු පූජනීය මිරිහානේ නන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ, ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ ප්‍රධාන ලේකකාධිකාරී ත්‍රිපිටකාචාර්ය කහගොල්ලේ සෝමවංශ ස්වාමින් වහන්සේ ප්‍රධාන වැඩමවා වැඩහිඳින පූජනීය මහා සංඝරත්නයන් අවසර ශ්‍රද්ධාවන්ත සත්පුරුෂ පින්වතුනි, අද මේ ආනමඩුව කරුවලගස් වැව හීනටි කල්ම වත්ත ආරණ්‍ය සේනාසනයට මේ රැස් වෙලා අපි මේ සූදානම් වන්නේ වටිනා පින්කමක් කුසලයක් සිදු කර ගැනීම සඳහායි. ශ්‍රී සම්බුද්ධ ශාසනයේ පැවැත්මට චිරස්ථිතියට උපකාර වෙන වටිනා මහඟු කාර්යයක් සිදු කර ගැනීම පිණිස එනම් මේ ස්ථානීය
ආරම්භ කරන්නේ මේ ශාසනය ඉදිරියට පවත්වාගෙන යන්නට සුදුසු භික්ෂූන් වහන්සේලාට ධර්මඥාන, භාවනාඥාන, ශාස්ත්‍රඥානයන්ගෙන් පරිපූර්ණත්වයට පත්වෙමින් පරිපූර්ණ භික්ෂූන් වහන්සේලා බවට පත් කරන්නට සුදුසු පුහුණු ආයතනයක් බවට මේ ස්ථානය පත් කර ගැනීමේ මූලික අදහස ඉදිරිපත් කරගෙනයි මේ ස්ථානය ආරම්භ කරන්නට යෙදුනි. ධර්මයේ සඳහන් වෙනවා මේ ශාසනය ඉදිරියට පවතින්නට නම් කරුණු 5ක් සම්පූර්ණ වෙන්නට ඕන කරනවා. පංචමේ භික්ඛවේ ධම්මා ධම්මස්ස සම්මෝසාය අන්තරධානාය සංවත්තන්ති. මහණෙනි, මේ කරුණු 5ක් පවතිනවා මේ ශ්‍රේ සද්ධර්මයාගේ පිරිහීමට හා විනාශය පිණිස හේතු වෙන කරුණු 5ක්. ඒ තමයි මේ භික්ෂූන් වහන්සේලා ධර්මය නොහැදෑරීම, ධර්මය ඉගෙන ගන්නේ නැති එක, ත්‍රිපිටක ධර්මය ඉගෙන ගන්නේ නැති එක පළමුවෙනි කාරණය. එවැගේම දෙවැන්න ඒ තමන් ඉගෙනගත්ත හදාරපු ධර්මය ලෝකයාට විස්තර වශයෙන් දේශනා නොකිරීම. තුන්වැන්න ඒ ධර්මය ඉදිරියට පවත්වාගෙන යන්නට පිරිසක් සකස් නොකිරීම. නම් ශිෂ්‍ය පිරිසකට ඒ ධර්මය නොඉගැන්වීම. එවැගේම මහා සංඝරත්නය එකතු වෙලා කලින් කල මේ ධර්මයේ තිබෙන ගැටලු නොතේරෙන තැන් එකතු වෙලා සාකච්ඡා නොකිරීම. එවැගේම තම තමන් විසින් ඒ ධර්මය හොඳට හිතලා බලලා කල්පනා කරලා ඒ ධර්මය හොඳට විස්තර වශයෙන් වටහා ගන්නට උත්සාහවත් නොකිරීම කියන මෙන්න මේ කරුණු 5 මුල් කරගෙන තමයි ශාසනය අන්තර්ධාන වෙන්නේ, විනාශ වෙන්නේ, නැති වෙන්නේ. එතකොට මේකේ අනිත් පැත්ත, ඒ ධර්මය භික්ෂූන් වහන්සේලා ඉගෙන ගන්නවා නම්, ඒ අත්තන්ට උගන්වනවා නම්, ලෝකයාට ඒ ධර්මය පැහැදිලි කරලා දෙනවා නම්, ඒ වගේම සංඝයා එකතු වෙලා ඒ ධර්මයේ සාකච්ඡා කරනවා නම්, තම තමා විසින් ඒ ධර්මය හොඳට ප්‍රගුණ කර ගන්නවා නම් අන්න මේ ශාසනය බොහෝ කාලයක් පවතිනවා කියන එක ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා. ඉතින් ඒ ලෞතර බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම, බුදුරජාණන් වහන්සේගේ දේශනාව මුදුන් පමුණුවමින් මේ හීනටි කල්ම ජාත්‍යන්තර තේරවාද බෞද්ධ මධ්‍යස්ථානය නාවයන අරණ්‍ය සේනාසනාධිපති කර්මස්ථානාචාර්ය පූජනීය අඟුල්ගමුවේ ආර්යනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ අනුශාසනා මඟ පෙන්වීම පරිදි මේ කොළඹ චන්ද්‍රකීර්ති බණ්ඩාර මැතිතුමාණන්, එම මව්තුමිය, එවැගේම එම ස්වාමි දියණිය ඇතුළු ඒ පවුලේ සෑම සියලු දෙනා විසින් මේ භූමිය ශාසනයට පූජා කරලා, මේ සේනාසනය ආරම්භ කරලා, මේ සේනාසනය ඉදිරි කටයුතු ඉදිරියට පවත්වාගෙන යන්නට වේරපිටියේ දේවානන්ද ස්වාමින් වහන්සේ, වටගොඩ මග්ගවිහාරි ස්වාමින් වහන්සේ, එවැගේම මතුගම ධම්මනිසන්ති ස්වාමින් වහන්සේ, උඩදිගන සිද්ධාර්ථාලංකාර ස්වාමින් වහන්සේ ප්‍රධාන, ඒ ස්වාමින් වහන්සේලාගේ මෙහෙයවීමෙන් ඒ ධර්ම අධ්‍යයන කටයුතු දැන් සිදු වෙමින් පවතිනවා, ආරම්භ වෙලා පවතිනවා. ඒවා සාර්ථකව තවදුරටත් පහසු සංඝයාගේ පහසු විහරණ සලසමින් සිදු කරගෙන යන්නට අවශ්‍ය කරන මේ සේනාසන පහසුකම් ආදිය සකස් වෙමින් පවතින අතර ප්‍රධාන සංඝ වාසය සංඝ සතු කොට පූජා කර ගැනීමේ
බලාපොරොත්තුවෙන් තමයි අද මේ පින්වත් සෑම සියලු දෙනාම මේ ස්ථානයට මේ සම්බන්ධ වෙලා මේ කටයුතු සිදු කරන්නට බලාපොරොත්තු වන්නේ. දැන් පූජනීය මහා සංඝරත්නය ගෞරව සම්ප්‍රයුක්තව මේ ස්ථානයට වැඩමවා ගන්නට යෙදුණා. දැන් න්‍යාය පත්‍රානුකූලව ඒ කටයුතු ආරම්භ කරන්නටයි සූදානම් වන්නේ. ඒ සඳහා දැන් කවුරුත් සූදානම් වෙමු. මුලාසනේ වැඩ ඉන්න නායක ස්වාමීන් වහන්සේලා ප්‍රධාන ගෞරවනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. Most Venerable Mahatheras, Most Venerable Mahasangha, and the devotees of IIT, in the presence of Most Venerable Mahatheras and Mahasangha, we now commence the ceremony of offering the newly built residence at the International Institute of Theravada to the Mahasangha. Buddha, in one of his discourses, has mentioned that there are 5 reasons for the disappearance of the sasana, for the disappearance of the saddhamma. Panchime bhikkave dhamma saddhammasya sammosaya samvattanti. What are those 5 reasons? What are those 5 causes? The first reason is not learning dhamma, not studying dhamma. The second cause is not teaching dhamma to the students. The third cause is not preaching dhamma to the people. And the fourth cause is not discussing dhamma, not having discussions about dhamma. And the fifth cause is not trying to understand or discern or to see dhamma by oneself. So those are the 5 reasons that are mentioned by Buddha for the disappearance of the sasana or the disappearance of the saddhamma. The Sangha community, especially the Sri Lankan Sangha community, has witnessed great failures during the past few decades. When looking into the reasons which triggered its downfall, the lack of proper monk training programs appears to be one of the prominent causes. In order to fulfill this requirement, foundation of a well-organized monastic institute is a vital need of this era. So the International Institute of Theravada, වලගස, is established to fulfill this need of the era. So today, this ceremony is organized to offer the newly built Sangha Vasa or the residence of the Mahasangha to the Sangha who is dwelling in this International Institute of Theravada and the Sangha who will come to this monastery in the future and who will study in the future for decades. මීළඟට තිබෙන්නේ මේ පින්කමට සහභාගී වෙන්නා වූ මේ උපාසක උපාසිකා පින්වතුන් තිසරණ සහිත ආජීව අෂ්ටමක සීලයේ පිහිටවීමයි. ඒ සඳහා ආරාධනය ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකාය මහෝපාධ්‍යාය ශාසන කීර්ති ශ්‍රී පටිපත්ති සෝබන ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ योगाश्रमाधिपति प्रधान अनुशासक शासन शोभन संघपति गणपामुखाचार्य अतिगरु पूजनीय पहलविटियल जनानंद अभिधान महास्वामींद्रයන් වහන්සේටයි මේ රැස්ව සිටින්නා වූ පිරිස තිසරණ සහිත
ආජීවශ්ටමක සිහිලයේ පිහිටවන ලෙස දෙපා නැමද ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. And now to administer the 5 precepts. And now to administer the 5 precepts, we respectfully invite the most venerable Pahalavitiyala Janananda Mahathera, the patriarch and the chief advisor of Sri Kalyani Yogashtama Sanstha. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත පින්වතුනි, මේ අවස්ථාවේ අපට මතක් වෙනවා සිහියට නංවාගත යුතු කාරණයක්. ඒ තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ ප්‍රධාන කොට ඇති මහා සංඝරත්නයට එදා අනාථ පෙණ්ඩික සිටුතුමා එවත් ඒ සිටුතුමා කල්ප ලක්ෂයක් පෙරම් පුරාගෙන ආපු බව සඳහන් වෙනවා. සම්බුද්ධ ශාසනයක් ලබාගෙන බුදු සසුනක් පිහිට වීමට ආරාම පූජාවක් කිරීමේ ප්‍රාර්ථනාව ඇතු. එදා බුදුරජාණන් වහන්සේට 54 කෝටියක රන්කාසි අතුරලා ලබාගත්ත ඒ බිම සම්බුද්ධ ශාසනය වෙනුවෙන් එදා පූජා කළ. දැන් 2500 ගණනක් තිස්සේ ලෝකයේ බුදු සසුන පවතින්නේ, බුද්ධ ශාසනය පවතින්නේ එදා ආරම්භ කරපු මේ ත්‍රිවිධ ශාසනය. පරිහාන යුගයකට පැමිණෙන මේ අවස්ථාවේදී මේ ශ්‍රද්ධාවන්ත පින්නතුනුත් පැතුමක් කරන්නට ඇති. අපේ ඉඩකඩම් සම්බුද්ධ ශාසනයට පරිත්‍යාග කරලා බුදු සසුන රැකගන්න සිල්වත් ගුණවත් බහුශ්‍රත මහා සංඝරත්නය වඩා හිඳවල උන්වහන්සේලාට උපස්ථාන කරමින් අපි මේ ශාසනය රැකගන්නවා, ආරක්ෂා කරගන්නවා කියන හැඟීම අන්න ඒ හිත ඇති කරගෙන මේ කටයුතු සම්පූර්ණ කිරීමට මත්තෙන් අපි ආජීවට්ටමක සීල සමාදානයේ පිහිටවමු. නමස්කාරය කියන්න ගෞරව. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ සංඝං සරණං ගච්ඡාමි တတိယံ බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ ධම්මං සරණං ගච්ඡාමි တတိယံ සංඝං සරණං ගච්ඡාමි สรณากมนังสังปุณนังปานาติปาตาเวรมณีสิกขาปดังสมาธิยามิ
අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි විසුනා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි පරුසා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි සම්පප්පලාපා වේරමණී සික්ඛාපදං සමාදියාමි මිච්ඡා ජීවා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධෙන් ආජීව අට්ඨමක සීලං ධම්මං සාදුකං සුරක්ඛිතං ගත්වා අප්පමාදේන සම්පාදේ තබ්බං පිරිස ආජීවාෂ්ටමක සීලෙහි පිහිටුවා වදාළ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ ප්‍රධාන අනුශාසක ධුරන්දර මහෝපාධ්‍යාය මාහිමිපාණන් වහන්සේට තව තවත් මේ ශ්‍රී සම්බුද්ධ ශාසනයේ බබළුවමින් තමන් වහන්සේගේ පාරමී ධර්ම සම්පූර්ණ කරගන්නට දීර්ඝායුෂ ආයුරාරෝග්‍ය සැප සම්පත් වර්ධනීය වේවා කියන ආශිර්වාදය පෙරටු කරගෙන ඊළඟ අනුශාසනාව සඳහා අපි ආරාධනා කරනවා ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ ප්‍රධාන ලේකකාධිකාරී ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද විචිත්‍ර ධර්ම කතික ශ්‍රී ගල්දුව ගුණවර්ධන යෝගාශ්‍රමාධිපති පූජනීය කහගොල්ලේ සෝමවංශ ස්වාමින් වහන්සේට Our respectful and most humble thanks to the Mahathera. And now for the advices and blessings in Sinhala medium, we respectfully invite the most venerable Tripitaka Acharya Kahagolle Somavansha Mahathera, the Chief Secretary of the Sri Kalyani Yogashtama Sanstha. අතිපූජ්‍ය පාද අපේ නායක ස්වාමීන් වහන්සේලා දෙනම ප්‍රධාන මහා සංඝරත්නයෙන් අවසර සදහවත් වාසනාවන්ත පින්වත්නි අන්තර්ජාතික තේරවාද ධර්මායතනයේ නව සංඝා වාසය සංඝ සතුගොඩ පූජා කිරීමේ පුණ්‍ය කර්මයයි අද මේ සිද්ධ කරන්නේ. ඒ වෙනුවෙන් මහා සංඝ රත්නයත් සදහවත් ජනතාවත් දැනුවත් කිරීමක් මේ සිද්ධ කරන්නේ. මේ අන්තර්ජාතික තේරවාද ධර්මායතනයේ කුමටද කියන කාරණය ඉදිරියේදී පැහැදිලි කරයි. දෙස් විදෙස් සියලුම භික්ෂූන් වහන්සේලා තේරවාද බුදුදහම ඉගෙන ගැනීමට අපේක්ෂා කරන්නේ නම් ඒ වැඩි දියුණු කර ගැනීම සඳහා මේ ධර්මායතනය පිහිටවල තියෙනවා. පූජ්‍ය දේවානන්ද ස්වාමින් වහන්සේත් පූජ්‍ය මග්ගවිහාරී ස්වාමින් වහන්සේත් ප්‍රධානව මහා සංඝ රත්නය මේ ධර්මායතනයේ සීල කටයුතු ඉදිරියේ සිදු කරගෙන යනු ලැබෙනවා.
කැමැති දායක පින්නතුන්ලා ඉදිරිපත් වීමේ දියුණු කරගන්නටත් අවකාශ තිබෙනවා. කුටිසේනාසන සකස් කිරීම, දානශාලාවක් සකස් කිරීම, විහාර මන්දිරයක් සකස් කිරීම ආදී කටයුතු දායක පින්නතුන්ලාට සදහැ සිතින් කරන්න පුළුවන්. සිල්වත් ගුණවත් භික්ෂූන් වහන්සේලා වැඩ ඉන්න විහාරස්ථානයක් හැටියට මේ ධර්මායතනයේ සලකන්න පුළුවන්. ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාව සිල්වත් ගුණවත් භික්ෂූන් වහන්සේලා වැඩ සිටින ස්ථානයක් බවට පත් වී තිබෙනවා. ලංකාව පුරාමත් නොයෙක් රටවලත් අරණ්‍ය සේනාසන භාවනා මධ්‍යස්ථාන 300 ඉක්මවා තිබෙනවා. ඒ සියලු භික්ෂූන් වහන්සේලා ධර්ම විනයට අනුව කටයුතු කරන තේරවාදී බුදුදහම ඉගෙනගෙන බොහෝ දෙනාට අධ්‍යාපනය ලබා දෙමින් ශාසන ධර්මයට අනුව කටයුතු කරන භික්ෂූන් වහන්සේලා දෙමව්පියන්ගෙන් ඥාතීන්ගෙන් වෙන් වෙලා ගේදොර ඉඩකඩම් අතහැර දමලා කුඩා වයසේ යෞවන වයසේ පැවිදි වෙලා උතුම් උපසම්පදාවක් ලබාගෙන මහඟු සේවයක් සිද්ධ කරන්නේ. මේ ආයතනයේ වැඩ ඉන්න භික්ෂුන් වහන්සේලා බුරුම රට වැඩම කරලා තේරවාද බුදුදහම බුරුම භාෂාව, ඉංග්‍රීසි භාෂාව, පාලි භාෂාව හොඳට ඉගෙන කියාගෙන උන්වහන්සේලා මේ ධර්මය භික්ෂූන් වහන්සේලාට ඉගැන්වීම සඳහා දැන් මේ ධර්මායතනයේ පිහිටුවලා තිබෙනවා. ඉතින් මේ ධර්මායතනයට වැඩම කරන භික්ෂූන් වහන්සේලාට නීතිමාලාවක් තිබෙනවා. ඒ නීතිමාලාවට අනුකූලව තමයි මෙහි බාරගෙන මේ අධ්‍යාපන කටයුතු සඳහා යොමු කරන්නේ. ඒ අනුව දේවානන්ද ස්වාමීන් වහන්සේත් මග්ගවිහාරී ස්වාමීන් වහන්සේ ඇතුළු ඒ ආචාර්ය මඩුල්ල බොහොම සන්තෝෂයටපත් වෙන්න ඕන. මේක විශාල කාර්යභාරයක් මේ කරන්නේ. ශාසන පැවැත්මට ශාසන ගුණධර්ම දියුණුවට හේතු වන විශාල අඩිතාලමක් මේ දාලා තිබෙනවා. භික්ෂූන් වහන්සේ නමක් වුණාම හොඳ පරිණත භාවයක් තිබෙන්න ඕන. බුද්ධ ධර්මයේ පිළිබඳව, පාලි භාෂාව පිළිබඳව, ව්‍යාකරණ ඥානයේ පිළිබඳව හොඳ දැනුමක් තියෙන්නට ඕන. එතකොට තමයි මේ දහම් රසය විඳ ගන්න පුළුවන්. බොහෝ දෙනාට මේ ධර්මයේ කියා දෙන්න පුළුවන්කම තියෙන. ගුරුවරයෙක් වුණත් හැම ගුරුවරයෙකුට මේ අධ්‍යාපනයේ එහෙම පැහැදෙන ආකාරයට කියලා දෙන්න අමාරුයි. හැම අතකින්ම පරිණත භාවයක් තිබෙන්න ඕන. ඒක අපේ දේවානන්ද ස්වාමීන් වහන්සේ, මග්ගවිහාරී ස්වාමීන් වහන්සේ ආදී කීප නමට හොඳට ඒ ශක්තිය තිබෙනවා. ඒ නිසා ඉදිරි කාලේ යෝගාශ්‍රම අවවාද අනුශාසනා පරිදි මේ අක්කර 100ක් පමණ තිබෙන විහිදී පවතින මේ ඉඩම තුළ තමයි මේ ආරණ්‍ය සේනාසන මේ ධර්මයේ දැන් ඉදි කරගෙන යන්නේ. දැනට ස්වාමින් වහන්සේලා 29ක් පමණ වැඩ ඉන මේක දියුණු කළාම ස්වාමින් වහන්සේලා 100ක් නමකට උනත් වැඩම කර ඉන්න පුළුවන්. වැඩම කරાવી. හරියට ධර්ම ශාස්ත්‍රයේ
උගන්වන තැනට ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලා අනිවාර්යෙන් වැඩම කරන. දැන් උගන්වන තැන් කීපයක් තියෙනවා. හමුදුරු 50 ඉන්න එක ලොකු දෙයක්. ඉතින් මේ ආයතනෙත් අපේක්ෂා කරන් අන්නේ කාරණ ඉෂ්ට කර ගැනීම සඳහායි. ඉතින් මේ වැඩම කොට වදල් අපි අතිපූජනීය විටියර ස්වාමීන් වහන්සේ, මීතලාවේ ස්වාමීන් වහන්සේ යන සංඝ පිටුරුන් වහන්සේලා දෙනම ගේ මූලිකත්වයේ අවවාද අනුශාසනා තබාගෙන තමයි මේ කටයුතු ඉදිරියට ගෙන යන්න බලාපොරොත්තු වන්නේ. ඉතින් දුෂ්කර ප්‍රදේශයක වුණත් මේ පවත්වාගෙන යෑමෙන් ගිහි පැවිදි දෙපාර්ශ්වයට විශාල ශක්තියක් ලැබෙනවා. රස්නේ තමයි දවල් කාල විශේෂයෙන් පවතින්නේ. උදේ කාලේ හවස් කාලේ බොහොම හොඳයි. එක පැත්තකින් වැවක් පිහිටා තිබෙනවා, අනිත් පැත්තෙන් කුඹුරක් පිහිටා තිබෙනවා. කරදර කම්කටොළු බාධකයන් අරමුණු බොහොම අඩුයි. එහෙමනම් ඉදිරි කාලයේ කරදර පීඩාවක් නැතුව මේ ශාසනික කටයුතු කරගෙන යන්න මෙම ආයතනයේ පුණ්‍ය කේන්ද්‍රස්ථානයක් වේවි කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම ආචාර්ය උපාධ්‍යායන් වහන්සේලාගේ අවවාද අනුශාසනා ලබාගෙන ව්‍යවස්ථාවක් සම්පාදනය කළ කතිකාවතකට අනුකූලව එකම භික්ෂු පිරිසක් වශයෙන් හදාගෙන මේ අධ්‍යාපන ශාස්ත්‍රයේ කටයුතු ඉතා හොඳින් ඉදිරියට ගෙන යාමට වාසනාව ලැබේවා කියන ප්‍රාර්ථනාවයි අපි මේ සිද්ධ කරන්නේ. එහෙමනම් තෙරුවන් සරණින් මේ ධර්මායතනීය කටයුතු අධ්‍යාපන කටයුතු සාර්ථකව සිදු කරගෙන යන්න මේ නේවාසික ආචාර්යයන් වහන්සේලාට ශක්තිය බලය වාසනාව නිරෝගී සැප ලැබේවා. දෙස් විදෙස් කොයි කාගේනොත් උදව් උපකාර අනුග්‍රහය ලැබේවා. අපේ යෝගාශ්‍රම සංස්ථාවේ ප්‍රධාන අනුශාසක ස්වාමීන් වහන්සේලා දෙනමගේ ප්‍රධානත්වයේ තබාගෙන මේ සියලු කටයුතු කරගෙන යන්නට ශක්තිය බලය වාසනාව සැලසේවා කියලා අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. හැමෝටම තෙරුවන් සරණයි. ඒ ආශිර්වාදාත්මක අනුශාසනාව සිදු කරමින් මේ පින්වතුන්ට අනුග්‍රහ දැක්වූ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ ප්‍රධාන ලේකකාධිකාරී පූජනීය කහගොල්ලේ ස්වාමීන් වහන්සේ බොහෝ කටයුතු ශාසනික කටයුතු වලින් යුක්තව අවිවේකීව ගත කරන්නා වූ කෙනෙක්. නමුත් අද මේ අවස්ථාවේදී මේ පින්වතුන් කෙරෙහි කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව මේ වෙනුවෙන් අද දවස වෙන් කරලා මේ ස්ථානයට වැඩමවලා මේ වටිනා අනුශාසනාවක් ඒ වගේම ආශිර්වාදයක් කරමින් මේ ධර්මයෙන් සංග්‍රහ කරන්නට යෙදුනේ පූජනීය ස්වාමින් වහන්සේට තව තවත් උන්වහන්සේ මේ සිදු කරන වටිනා ශාසනික මෙහෙවර අඩුවක් නැතුව වැඩි වැඩියෙන් සිදු කරමින් තමන් වහන්සේගේ පුණ්‍ය ප්‍රාර්ථනාවන් මුදුන් පමුණවා ගන්නට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ සැලසේවා කියලා අපි ආශිර්වාද කරමු. ඊළඟට තිබෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් අනුශාසනාවක් සිදු කිරීමයි. මේ ලංකාව පුරාමත් එවැගේම විදේශ රටවලත් වාසය කරන්නා වූ බොහෝ පින්වතුන් මේ සේනාසනයේ අභිවෘද්ධිය අපේක්ෂාවෙන් මේ වගේ දියුණුවට අප උපකාර සිදු කරමින් සිටිනවා. සෑම දිනාටම මේ අවස්ථාවට මේ ස්ථානයට පැමිණිලා සහභාගී වෙන්නට නොහැකි බැවින් ඒ සෑම දිනාටම මේ පින්කමට දුර බැහැර සිට නමුත් සහභාගී වෙන්නට පුළුවන් වෙන ආකාරයට මේ අන්තර්ජාලය හරහා මේ කටයුතු විසුරුවා හරිමින් සිටින්නේ. ඒ නිසා දැන් ඒ ඉංග්‍රීසි භාෂාවෙන් මේ සඳහා උපකාර වුණ පින්වත් සෑම දෙනාට පුණ්‍යානුමෝදනා කරමින් ධර්මානුශාසනාවක් සිදු කරන්නට අපි ආරාධනා කරනු ලබනවා. ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථා කාරක සංඝ සභික නාවියන ආරණ්‍ය සේනාසනාධිපති හා ප්‍රධාන කර්මස්ථානාචාර්ය අතිගරු පූජනීය අඟුල්ගමුවේ අරියනන්ද ස්වාමින් වහන්සේට ඒ ඉංග්‍රීසි භාෂාවෙන් අනුශාසනාවක් සිදු කරන ලෙස
Our most humble thanks to the Mahathera for his invaluable blessings. Now for the advisors and blessings in English medium, we respectfully invite Most Venerable Kammathanacharya Angulgamuya Aryananda Mahathera, the member of Karaka Sangha Sabha of Sri Kalyani Yogashrama Sanstha. මුලහසනෙහි වැඩවාසය කරන ගෞරවනීය ලොකු ස්වාමීන්ද්‍රයන් වහන්සේගෙන් අවසරයි, ගරු සම්භාවනීය මහා සංඝරත්නයන් අවසරයි, ශ්‍රද්ධාවන්ත පින්වත්නි, වචනයක් ඉංග්‍රීසි භාෂාවෙන් මතක් කරන්න අපිට අවසර ලැබේවා. Dear the venerable teachers, dear the venerable Sangha, dear the devotees, the most venerable teachers and Sangha members had been explaining the valuability of these wholesome works. The study center, International Study Center, they already started in this place called Sri Lanka, Aanamandua. One of the very important building already completed, we call Sangha Vasa. Sanghas can stay there inside the building, and also some other functions, meditation and studies, all can be done inside this building, which is called Sangha Vasa. In few minutes, going to offer to the Sangha. So the Buddha Sasana started by the Lord Buddha's teaching, 2600 years plus. The Buddha himself started general teaching for the Venerable Sangha and also the devotees. Basically, Buddha's teaching during the Buddha time, basic teachings. Later on, the Sasana had to continue. So Buddha's teaching categorized the studies, basic studies, Venerable had to learn. This is called Buddhist learnings. All the Venerables had to do it. And also the devotees also had been doing these studies. So that devotees also should know some of the practice, some of the Buddha's teachings. So especially the Venerables, the training period and also dependence period, that we all have some of the studies, university, 5 years, degree, this kind of studies we have. Similarly, in the Buddha Sasana also, we have the 5 years basic studies called dependence. So those studies all had to complete during this period. That monastic rules had to study, and how to follow the monastic rules had to study. So those studies later on categorize. So Buddha's teaching categorize for the studying and also practice and also achievements. The Buddha Sasana we call 3 levels, we call Pariyatti and Pratipatti, Prativeda. So study is very important in the Buddha Sasana. So Venerable Devananda and also Venerable Maggavihari, they had been planning a study center in Sri Lanka. So they had been doing studies in Myanmar. So many years had been completing their studies very well in few languages. As Venerable Somasa Mahathera said, they completed all the studies there. Then they had been thinking of studying a center in Sri Lanka. So then during this period, the Mr. Bandara, he wanted to offer this land. Beginning, he wanted to offer this part of the land. Later, he knew this land is very important for the Buddha Sasana. Together, his wife and also mother, together they offer full of the land. It contains around 100 acres, nearly 100 acres. All they offer to the Buddha Sasana. So Venerable Devananda and Venerable Maggavihari and also other few Venerables, they well studied. They completed their studies very well in Myanmar.
and even in Sri Lanka. So then they had been thinking establish this center here, very difficult in this area. From the Colombo, around 4 hours journey in a rural area. So one side is river, other side is the water reservoir. So this kind of the difficult place. But they had very big effort. They started this center few years before. Now already completed the very important building, Sangha Vasa. As Venerable Somasa Mahatera said, we needed many of the other buildings there in this place to continue. Because Venerable's idea is teaching here few hundred of the students, especially teaching for the local and foreign Venerables, local and foreign students. So those Buddhist teaching, their idea is teaching here, needs their accommodations and need their other facilities. Had to complete. So gradually we hope they gradually will complete all these their facilities, then can continue their teachings very well. So earlier we explained Buddhist teaching categorized three. So very important. The Buddhist teaching is the basic teaching. So we know the Buddhist teaching. Vinaya is the Buddhist Vinaya rules, and suttas is Buddha's teaching of the suttas, how to practice, and Abhidhammas, also Abhidhamma theories and all the Abhidhammas. All those contain Buddhist teaching. If we know enough learning, as Venerable said, so we can practice, but we cannot teach others. When the Venerable have this knowledge, they can have the practice in knowledge, they can share their knowledge. So the Venerables, Devanandas and other Venerables, all they done very well. So our most Venerable Jinavansa Mahatera, who is the founder of Sri Kalyani Yoga Ashrama Sastha, he started this Porous tradition for that our Sri Kalyani Yoga Ashrama Sastha in 1951, June 18. So Venerable idea is these things. Venerable started for these things, teaching the Buddhist teaching, clearly teaching to the Venerable Sangha. And also Venerable's idea is practicing and also achievements, attainments. So Venerable Jinavansa Mahatera had this idea and he started by himself, and also that as a teacher, supported by the Venerable Jnanaram Mahatero. Few of the Venerables also supported. Finally, it became very big organization in the Sri Lanka. Now contain around 300 branches in the country, some branches in the abroad also. So those monasteries, Venerables, also number of the Venerables, more than 2,000, they are in the country. They all practice very well Buddhist teaching. First they learn. In this organization, had to learn very well Buddhist teaching, Vinaya rules or practicing rules, monastic rules, 227. All had to learn very well. Venerable had to practice all very well. We know that Venerable Devananda and Venerable Maggavyana and those Venerables, even they are in the Myanmar, they had been practicing, even very difficult, even though they had been practicing. Similarly, we had to learn very well. Then we have to practice this Buddha's teaching, 227. Our monastery, our organization, all the Venerables, they had been practicing these 227 roles. So then, not only that, then Buddha's teaching, Sutta and Abhidhamma, those teachings contain how to develop their mind, how to clear up their mind. So those parts also contain in this practice. Also our organization, that among these 300 branches, we have many centers, meditation centers, and all the other teaching centers. So those organization, one of the very important branch in this place is international branch. So that one of the story we are going to explore, a small story that our Jinavansa Mahatera, who found of this Yoga Ashrama, had been running this monastery 40 plus years, nearly 50 years. His last age, come to the last age,
year 2003, Venerable declared, Venerable explained, I am now 97 years old. In 2 days, I will pass away. Many of my students and many of my devotees, they practice and they are in the celestials. They are inviting me. Day after tomorrow, I go to the celestial called Tusita. Venerable declared it in 2003, and later in same thing happened in 2 days. 2003, July 13th. So such a Venerable started our organization. So later, the organization got brightened because of our Arya Dhamma Mahathera. Well studies and well practiced Venerable. So later become the chief advice of the organization, Arya Dhamma Mahathera. All the Tripitakas, all the Buddha's teaching, very well learned by heart. And also not only that, memorizing all the Buddha's teaching and preaching the Dhamma, very valuable Dhamma. So such a valuable Venerables came up from this organization. So today also we are very lucky. We have very valuable Venerable for the organization. We know the most Venerable teachers, our Janananda Mahathera, also one of the very valuable Venerable. And also very humble and also practice very well Venerable. So that second Venerable also, that our Sri Kalyani Yoga Ashrama, that President Venerable Vinita Mahathera also very well learned and also very well teaching this Dhamma and also meditation also. So all the other Venerables that we, the other Venerables, among these Venerable, the Venerable Somasa Mahathera, also very well learned all this teaching and also very well learned meditation and teaching. Such a valuable Venerable there in our organization. Some of the Venerables we know, they very well learned Dhamma and preaching Dhamma even 10, 12, 15 hours. So long preaching ability for them. These abilities come because of the Venerable Ajinvasa Mahathera started this very valuable organization. So Venerable the Devananda Mahathero and also Venerable Maggavihara Thero and also other Venerables, their aim is building up such a Venerable. Furthermore, studying Venerables and also studying devotees. We know definitely it is the fruitful there because our Sri Lanka, also many devotees, their blessings, Venerable Sangha also blessings, and also we know many devas and many their supporters come to do these works. So we hope in future many people can study there, many Venerable can study there, and then they can teach this Dhamma throughout the world. So we wish Venerable Devananda Mahathero and also Venerable Maggavihara Thero and also other Venerables that fulfill their wishes and fulfill their practice and attainment, path, protions and Nibbana. And also the devotees, very important devotees, Mr. Bandara and also Mrs. Bandara and also mother, and also that Professor Ranjani Gamage and also Professor Amit Gamage and also our many of the devotees, they had been supporting for these projects. Wish all of them fulfill their wish and fulfill their practice and attainment path protions. And also many supporters we know throughout the world had been supporting for these projects. Wish all of them fulfill their practice and attain path protions. All the Deva beings and universal beings fulfill their practice and attain path protions and Nibbana. Theruvan Saranai. ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාව ආරම්භය ආරම්භක ස්වාමින් වහන්සේලා එවැගේ මේ යෝගාශ්‍රම සංස්ථා නැමැති මේ පුණ්‍ය භූමියේ පුණ්‍ය ආයතනයේ මිනිරුවන් හා සමානව වැඩ සිටිය ඒ මහා සංඝ පිතෘන් වහන්සේලා පිළිබඳව එවැගේම මේ වටිනා පුණ්‍ය භූමිය ආරම්භය එවැගේම මේ ඉඩකඩම් පූජා කළ පින්වතුන් මේ ආයතනයේ ඉදිරි වැඩ කටයුතු සිදුවෙන ආකාරය ආදිය පිළිබඳව මනාකොට පැහැදිලි කිරීමක් සිදු කරමින් වටිනා අනුශාසනාවක් සිදු කරන්නට යෙදුන
අඟුල්ගමුවේ අරියනන්ද ඒ ස්වාමීන්ද්‍රයන් වහන්සේට තමන් වහන්සේ කරගෙන යන මේ ලෝකවාසී සදැහැති බෞද්ධයන්ට නිවන් මඟ එලිපෙහෙලි කර දෙන ඒ වටිනා පුණ්‍ය ගමන සාර්ථකව සිදු කරගෙන යන්නට තව තවත් ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය, දෙවියන්ගේ රැකවරණය, සත්පුරුෂයන්ගේ ආධාර උපකාරය ලැබේවා. ස්වාමින් වහන්සේටද සුවසේ පාරමී ධර්ම සම්පූර්ණ කරගෙන උතුම් නිවනින් සැනසීම පිණිසද වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඊළඟට තිබෙන්නේ මේ පින්වත් සෑම සියලු දෙනාම පුනපුනා බලා සිටින ඒ මහඟු අවස්ථාවට සම්බන්ධ වීමටයි. එනම් මේ සදැහැති පින්වත් සෑම සියලු දෙනාගේම ධන පරිත්‍යාගයෙන් උපකාරත්වයෙන් ගොඩනගන්නට යෙදුන මේ ප්‍රධාන ආවාස කුටිය සංඝ සතු කොට පූජා කර ගැනීමයි. ඉතින් ඒ සඳහා පළමුවෙන්ම ගොඩනැගිල්ලක් හැදෙන්නට එතන භූමියක් අවශ්‍ය වෙනවා. ඒ භූමිය පූජා කරන්නට යෙදුනේ අපටත් ඥාතීත්වය දරන නිකවැරටිය කන්දේ ගෙදර ගමේ වාසය කොට අද කොළඹ ජීවත් වෙන අපගේ ඥාතිවර ඩී.එම්.එම්. දිසානායක මෞතුමිය තමන්ට පරම්පරාවෙන් ලැබුණ ඒ පුණ්‍ය මේ භූමිය නිවන් පතාගෙන තමන්ට සසර ගමන සුඛා පටිපදා කිප්පා භිඤ්ඤා ආකාරයෙන් සිදු කරගෙන මේ ජාති ජරා මරණාදී සසර දුකින් නිදහස්ව ලබන උතුම් නිවනින් සැනසෙන්නට ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තව ඒ මුතුන් මිත්තන්ටද නිවන් ප්‍රාර්ථනා කරමින් මේට වසර කිහිපයකට පෙර මේ පුණ්‍ය භූමිය මහා සංඝරත්නයේ විසයෙහි සංඝ සතු කොට පූජා කරන්නට යෙදුණා. ඉතින් ඒ අනුව ඒ පූජාවෙන් පසුව සදැහැති බොහෝ පින්වතුන් මේ පුණ්‍ය කටයුත්තට සහසම්බන්ධ වෙලා අද මේ තත්වයට මේ පුණ්‍ය භූමිය පත් කරලා සංඝයාගේ පහසු විහරණ සැලසෙන ආකාරයට මේ සේනාසන පහසුකම් සැලසීලා තිබෙනවා. ආරම්භයක් වශයෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන් මේ කුටි 5ක් සකස් කරලා මහා සංඝරත්නයට පූජා කළා. ඒ වගේම දැන් මේ ප්‍රධාන ආවාස ගෘහය සකස් කරලා තිබෙනවා. ඉදිරියට තව මේ මහා සංඝරත්නයට වැඩ සිටින්නට පහසු විහරණ සැලසීමේ අදහසින් යුක්තව ඒ කුටි සේනාසන සකස් වෙමින් පවතිනවා. ඉතින් දැන් ඒ ප්‍රධාන ආවාස කුටිය සේනාසනය සංඝා වාසය සංඝ සතු කොට පූජා කර ගැනීමටයි බලාපොරොත්තුව. ඒ සඳහා දායකත්වය දරූ බොහෝ පින්වතුන් සිටිනවා. ඒ අතරට විශේෂයෙන් දැන් මේ පැන් වඩලා ඒ පූජාව සිදු කරන්නට විශේෂ අනුග්‍රහ දැක්වූ පින්වතුන් ආයතන කිහිපයකට අපි දැනුම් දීම සිදු කරනවා. මේ ස්ථානයට ඇවිල්ලා මේ ස්වාමින් වහන්සේලා ඉදිරියේ තිබෙන පැන් භාජන ළඟට පැමිණෙන්නට කියලා විශේෂයෙන් ශ්‍රම දායකත්වයේ දරමින් මේවා ගොඩනගන්නට කටයුතු කළ ශ්‍රී ලංකා යුද හමුදාවේ යුද හමුදාපතිතුමන්ගේ අනුශාසකත්වයේ මත මඟ පෙන්වීම මත ඒ කටයුතු සිදු කළා වූ ඒ යුද හමුදාවේ මහත්වරුන්ට එවැගේම මේ සේනාසනී දායක සභාව වන ක්ෂේම භූමි දායක සභාව වෙනුවෙන් ඒ සඳහා සුදුසු පින්වතුන් එවැගේම දෙස් විදේශ ආධාර උපකාර කළ දායක පින්වතුන් වෙනුවෙන් පින්වතුන් පිරිසක් එවැගේම ගොදුරු ගම වන රජවිගම කරවලගස්වැව ප්‍රදේශයේ ඒ ගම්වැසී පින්වතුන් කිහිප දෙනෙකුට මේ ස්ථානයට පැමිණිලා මේ අතපැන් වක් කරලා
ඒ පූජාව සිදු කරගන්නට සූදානම් වෙන ලෙස මතක් කරමින් ඒ පූජාව සිදු කිරීම සඳහා අපි ගෞරවයෙන් ආරාධනා කරනු ලබනවා ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථා ප්‍රධාන සභාපති දුරන්දර දික්කේන විපස්සනා භාවනා මධ්‍යස්ථානාධිපති ත්‍රිපිටකාචාර්ය මහා කම්මඨානාචාර්ය අතිගරු පූජනීය මීතලාවේ විනීත ස්වාමින් වහන්සේට සේනාසන පූජාව පිළිබඳව කෙටි අනුශාසනාවක් සමග මේ පූජාව සංඝ සතුකට පූජා කර දෙනසේක්වා කියලා. Our most humble thanks to the Angulgamuwe Mahathera for his precious blessings. Now it's the most important session of the ceremony, the offering of the Sangha Vasa. This Sangha Vasa was built with the contributions of hundreds of donors in Sri Lanka and elsewhere, but only some of them are present here today. So the offering of the Sangha Vasa is made by the devotees who are present here today, representing different sectors of the donors and contributors to the construction of this Sangha Vasa building. The representatives include Sri Lanka Army and Security Forces, Kshema Bhumi Sansadaya, the Dayaka Sabha of IIT, different donors and well-wishers from Sri Lanka and elsewhere, and the devotees from the Rajavigama village. Behalf of the Mahasangha to accept the offering of the newly built residence to the Sangha, we respectfully invite Most Venerable Tripitaka-acharya Meetalave Vinita Mahathero, the President of Sri Kalyani Yogashrama Sanstha. මුලාතනේ වැඩ සිටින අපේ අතිපූජ්‍ය ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අරණ්‍ය සේනාසන පිළිබඳ ශ්‍රී කල්යාණ යෝගාසනයේ ප්‍රධාන ශාසක ධුරන්දර මාහිම්පාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයන් අවසරයි. දැන් මේ සදැහැති උදවිය බොහොම සතුටු වෙන්න සෝමනස්සං පවේදෙත්වා කියන මේ බුද්ධ වචනයට අනුව වඩා සතුටක් වෙන්න ඕන. ඒ ඇයි? තමන්ගේ ධාර්මික ධනයක් සාසනය වෙනුවෙන් යොදලා දැන් ඒ අග්‍ර අවස්ථාව පූජා අවස්ථාවට මේ පැමිණේ. ඥාන සම්ප්‍රයුක්ත වෙන්න සෝමනස්ස හිතේ ඥාන සම්ප්‍රයුක්ත කරුණඵල විශ්වාසයක් ඇති කරගන්න මේ කරන්නා වූ සේනාසන පූජාවේ කුසලය අපේ ජාති ජාතියක් පාසා සංසාරේ පාරමී පුරාගෙන අවසානයේදී ශාන්ති ලක්ෂණ නිවන් දකින්නත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්න. පින්වත්නි, පිමතරා බුද්ධ ශාසන කාලයේදී ජෝති සිටුතුමා බුදු පියාණන් වහන්සේට වටිනා සුගන්ධ ගන්ධ කුටියක් පූජා කරලා එතුමා දෙවියන්ට පින් අනුමෝදන් කළා. ජෝති සිටුතුමා මේ බුද්ධ ශාසන කාලයේ තමයි රජගහ නුවර මහා පුදුමිදී වස්තු ඇත්තා වූ සිටුවැරියෙක් බවට පත් වුණේ. එතුමාට මාලිගාවක් හදන්න ඕන වුණා. සක්‍ර දෙවියන්ට දැක්කා මෙතුමා පුදුම විදිහේ පින්කම් කරපු කෙනෙක්. මිනිස්යන් හදන මේ ගෙවල් ඕන නැහැ. දෙවියන් විසින් මවාපා ස්වර්ණමය වූ මාලිගාවක් පහළ කරලා දුන්නා. අන්තිමේට මෙතුමා සියල්ල අතහැරලා දාලා ශාසනය පැවිදි වෙලා ජෝතිය මහරහතන් වහන්සේ වශයෙන් ප්‍රසිද්ධියට පත් වුණා. ඇයි මේ මහනුවරේ වස්තු අත්හැරලා එදා පින්නත්නි බුදුරජාණන් වහන්සේට සුගන්ධ ගන්ධ කුටිය පූජා කළ ප්‍රාර්ථනා කරේ මට මේ පිනෙන් නිවන් දකින්න ලැබේවා කියන ප්‍රාර්ථනාවයි. නිවන් දකින්නයි කියන්නේ ප්‍රඥාවයි. ඒ නිසා අපිටත් මේ කරන්නා වූ සංඝයාට කරන දැහැමිමේ පූජාවේ කුසලයෙන් ඉතා ඉක්මනින් මේ බුදු සාසනයේ හෝ වේවා ඊළඟ බුදු සාසනයක හෝ වේවා පාරමී ධර්මයන් බුදුන්පත් කරගෙන ශාන්ති ලක්ෂණ නිවන් දකින්නත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරගන්න.
ඊළඟට මේ ලංකා දීපේ පින්නත්නි පළමුවෙන් මහා සංඝරත්නයට පූජා කළේ කවුද? දේවානම්පිත රජුරෝ. මිහිඳු මහ රහතන් වහන්සේලා මිස්සක පව්ව කියන මිහින්තලාවට වැඩම කරලා නැවත රජුරුවන්ගේ ආරාධනාවෙන් මහා මේඝවන උයාන කියන මහමෙවුනාවෙන්ට වැඩම කරගත්තා. එදා දේවානම්පිත රජුරෝ පැන්කෙන්ඩි අරගෙන ස්වාමීනි මේ භූමි භාග්‍ය මහා මේඝවන උයාන මහා සංඝරත්නයට මම පූජා කරනවා කියලා අතපැන් වත් කරලා පූජා කළා. මේ මහා පෘථිවිය කම්පා වුණා පින්නත්නි. ඒ ඇයි? බුද්ධ ශාසනයට මේ පූජාවක් වෙනවා. ශාසනය මේ රටේ පවතිනවා, ස්ථිර වෙනවා, ප්‍රතිපත්තිය ආරක්ෂා වෙනවා කියන බව දක්වමින් තමයි මහා භූමි චලනයක් වෙලා මේ පිළිගන්ට යෙදුනේ. එහෙමනම් ඒ භූමියේ තමයි අපි මේ ඉන්නේ. ඒ භූමියේ තමයි අපේ අතිපූජ්‍ය රාජකීය පඬිතු කඩවැද්දේ ජිනවන්ත මාහිම්පාණන් වහන්සේ, අතිපූජ්‍ය මාතර ඥානාරාම මහා ස්වාමීන් වහන්සේ, අතිපූජ්‍ය ගටමානි විමලවන්ත පඬිතු මාහිම්පාණන් වහන්සේ, අතිපූජ්‍ය නාවිනී අර්ධම් ස්වාමීන් වහන්සේ මේ විදිහේ යෝගාතන මේ සංඝ පිරිසක් මනා ආකාරයෙන් පැවිදි කරවලා උපසම්පදා කරලා උන්වහන්සේලාට මේවා පවත්වන්නට කතිකාවත් දිනචරියාවන් සකස් කරලා ඒ ධර්මතාවයන් අපේ හදවතට දීලා තමයි උන්වහන්සේලා අපවත් වෙන්න යෙදුනේ. ශාපේ සංඝ පිරිස හිතන්ට ඕන ඒ උන්වහන්සේලා දුන්න කතිකාවත් දිනචරියාවන් ආරක්ෂා කරමින් මේ ශාසනය ආරක්ෂා කරන්න මේව අපේ ගුණ දන්නා වූ ස්වාමීන් වහන්සේලා කෙරෙහි ගෞරවයත්තා මේ සදහැතියන්ගේ ධන වියදම් කරලා මේ අද අන්තර්ජාතික ථේරවාද ධර්මායතනයේ අභිනවයෙන් ඉදි වූ බුද්ධ මන්දිරය කුටි 10ක් කාර්යාල 2ක් සහිත මේ සංඝා වාසයේ මේ පූජා කරන්නේ මේ පින් දැකලා මේ ආනිසංස දැකලා අපේ ප්‍රතිපත්තිය පිළිබඳ විශ්වාසයක් ඇතුවයි. ඒ නිසා මේ සඳහා දායකත්වය ලබාගෙන තියෙනවා සරණ භූමි සංසදයේ ප්‍රධාන දෙස් විදෙස් දායක කාරකාදීන් එවාගේම ශ්‍රී ලංකා යුද හමුදාව ඇතුළු ආරක්ෂක අංශයත් මේවට උපකාර වෙලා තියෙනවා. සෑම කෙනෙක්ම හිතන්න අපේ ධනෙ වැය කරගෙන ශ්‍රමය වැය කරගෙන මහා සංඝරත්නයට මේ කරන්න පූජා කුසලයේ අපි සියලු දෙනාටම ශාන්ති ලක්ෂණ නිවන් දකින්නත් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන දැන් පළමු කොට බුද්ධ මන්දිරය ගැන හිතන්ට බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් පූජා පවත්වන ඒ සුගන්ධ ගන්ධ කුටියත් සංඝා වාස කුටි 10ත් ඒ වගේම සංඝයාගේ වැඩ කර ගැනීම තියෙන කාර්යාල 2ක් සහිත මේ සංඝා වාසය මහා සංඝරත්නයට පූජා වේවා කියන අදහස් ඇති කරගෙන කවුරුත් নমස්කාරය කියන්නේ. දැන් පැන්කෙන්ඩියයි කෝප්පයයි ස්වාමිනාසේ ළඟට ලං කරලා බොහොම සුළු සුළුවෙන් වතුර වඩන්නේ ස්වාමිනාසගේ අතට පැන් වඩන්නේ. මම මේ කියන වාක්‍යයත් එක්කයි ඕකාසහම්බන්තේ ඉමං බුද්ධ මන්දිරංච ඉමානි දස සේනාසනානිච දේ ලේකක ඕවරකානිච සංඝා වාසංච ආගතා නාගතස්ස මහා යෝගාවචර භික්ඛු සංඝස්ස යතා සුඛං පරිභෝගත්තාය නියාතේම ဒုတိယံ පි මයම් බන්තේ ඉමානි සේනාසනානි ආගතා නාගතස්ස චාතුද්දිසස්ස යෝගාවචර භික්ඛු සංඝස්ස යතා සුඛං පරිභෝගත්තාය නියාතේම
තතයම්පි මයම් බන්තේ ඉමානි සේනාතනානි ආගතා නාගතස්ස චාතුද්දිසස්ස යෝගාවචර භික්ඛු සංඝස්ස යතා සුඛං පරිභෝගත්තාය නියාතේම අවසර ස්වාමීන් වහන්සේ මෙම තෙනතුන් සෙව් දිගින් පැමිණි නොපැමිණි මහා සංඝරත්නයේ සැප විහරණ පිණිස පූජා කරමු. පූජා වේවා. හොඳයි, මේ සේනාසන පූජා කුසලයේම මේ සදැහැතියන්ට ජීවිතාන්තයේ දක්වා විතර නැගේවා, මතක් වේවා. අන්තිමේට කර්ම නිමිත්ත වශයෙන් පහළ වෙලා ඊළඟ භවයේ සුගතියෙන් සුගතියට ගමන් කොට පාරමී පුරා නිවන් දකින්නම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. All the donors and contributors overseas, make yourselves full of joy and wholesome thoughts, and join the offering by bearing this statement in your mind. Most Venerable Mahasangha, we hereby offer this Sangha Vasa building, built with our contributions to the Mahasangha, who is dwelling in all directions, north, south, east and west, who has arrived here at IIT and who has not arrived here today, so that the most Venerable Mahasangha can use this building in any convenient manner. හොඳයි. ඒ වටිනා පූජාව මහා කරුණාවෙන් යුක්තව මේ පින්වතුන්ට සිදු කර දී වදාළ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථා ප්‍රධාන සභාපති දුරන්දර මාහිමිපාණන් වහන්සේට තව තවත් මෙබඳු වටිනා ශාසනික කටයුතු වලට සම්බන්ධ වෙමින් තමන් වහන්සේගේ පුණ්‍ය ප්‍රාර්ථනාවන් මුදුන් පමුණවා ගන්නට ආයුරාරෝග්‍ය සැප සම්පත් වඩා වර්ධනීය වේවා කියන ආශිර්වාදය අපි සිදු කරමු. ඊළඟට තිබෙන්නේ මේ අන්තර්ජාතික ධර්මායතනය ඉදිරි කටයුතු කොයි ආකාරයටද සිදු කෙරෙන්නේ, ශිෂ්‍යයන් මේ ස්ථානයට බඳවා ගන්නේ, සම්බන්ධ කරගන්නේ කොහොමද ආදී පිළිබඳව ලෝකයා දැනුවත් කිරීමේ කටයුත්තයි. ඒ සඳහා කරුවලගස්වැව අන්තර්ජාතික තේරවාද ධර්මායතනයේ කෘත්‍යාධිකාරී පූජනීය ත්‍රිපිටකාචාර්ය ශාස්ත්‍රවේදී පූජ්‍ය වටගොඩ මග්ගවිහාරී ස්වාමින් වහන්සේටයි මේ ආරාධනය ඒ පිළිබඳව හඳුන්වා දීම සඳහා Our most humble thanks to the Meetalave Mahathera. Now it is the time to introduce the project that would be conducted in IIT. So we respectfully invite Most Venerable Vatagoda Maggavihari Thera, the Vice President of IIT, to introduce the project of International Institute of Theravada. මූලාසනස්ත අපේ ලොකු ස්වාමීන් වහන්සේ වරක් ප්‍රමුඛ අපාචාර්ය උත්තම සියලුම ස්වාමීන් වහන්සේලා වරක් ප්‍රමුඛ මහා සංඝරත්නයන් පාද නමස්කාරයෙන් අවසර ඉල්ලා සිටිනවා. අද පැවරිලා තියෙන්නේ අපිට පැවරි තියෙන වගකීම තමයි මේ ධර්මායතනය සම්බන්ධයෙන් ඒ දර්ශනය එහි අපි බලාපොරොත්තු වෙන්නේ කවරක්ද කියන එක ඉදිරිපත් කරන්නට. ස්ක්‍රීන් එක දාන්න බෑ. ස්ක්‍රීන් එක වල පේන්න. ස්ක්‍රීන් එක. ප්‍රශ්න. හරි. ස්ටක් වෙලා. නේ ස්ලයිඩ් ෂෝ ගන්න යන්න ඕනද? අවසරයි ස්වාමීන් වහන්සේ. අපි මේ ආයතනයේ අන්තර්ජාතික තේරවාද ධර්මායතනය නමින්
නම් කරන්නට යෙදුණා අපේ ස්වාමීන් වහන්සේලා එකතු වෙලා. ඇත්තටම අපි අපේ ලොකු ස්වාමීන් වහන්සේලාගේ අපි ඇත්තටම අපි දකින්නට සමර්ථ වුණේ නැහැ, වාසනාවන්ත වුණේ නැහැ. අපේ මාතර ලොකු ස්වාමීන් වහන්සේත් කඩවැද්දුවේ ලොකු ස්වාමීන් වහන්සේත් මේ ආයතනයට සම්බන්ධ වෙලා ඉන්න සීලම ස්වාමීන් වහන්සේලා අපි ඇත්තටම ඇස් දෙකෙන් දැක ගන්නට වාසනාවන්ත උනේ නැහැ. නමුත් ලොකු ස්වාමීන් වහන්සේලාගේ කතා ප්‍රවෘත්ති අනුව අපිට කියලා දීපු දේවල් අනුව අපි උන්වහන්සේලා ගැන හිතින් හිතාගත්තා, කියවගත්තා. මේ යෝගාශ්‍රම සංස්ථාව කොච්චර අපහසුවෙන් ඒ කාලානුරූපව ඒ 1940 ගණන් වල 50 ගණන් වල ඒ සුදුසු පරිදි ඒ ආයතනයේ පිහිටවීම සම්බන්ධ කතා ප්‍රවෘත්තියත් ඒයින් වෙච්ච සේවයත් සහ අපට ඒයින් ලැබිච්ච සේවය අපි ඒ ආයතනය නිසා තමයි මේ මහානදම් පුරන්නේ කියන කරුණ අපි ඉස්සලම සිහිපත් කරනවා. ඉතින් අපේ ලොකු ස්වාමීන් වහන්සේලා දෙනමගේ අප්‍රතිහත ධෛර්යය නිසා තමයි මේ සියලු කටයුතු සිද්ධ වුනේ. ඉතින් ඒ වගේම අපේ ආචාර්ය උත්තම වූ ත්‍රිපිටකධර අපේ මහානාවිනේ මහා ස්වාමීන් වහන්සේත් අපේ ආචාර්යයන් වහන්සේ වුණා, අපිව පැවිදි කරා. ඒ වගේම අපේ පහළ විටියල ලොකු ස්වාමීන් වහන්සේ මේ වෙන විට ඒ මහා උපාධ්‍ය දුරේ කටයුතු කරමින් වැඩ සිටිනවා. අපි සියලු දෙනාටම ආශිර්වාද කරමින් අවවාද උපදේශ ලබා දෙමින්. ඉතින් මේ ධර්මායතනයේ අපි බලාපොරොත්තු වන්නේ ලොකු ස්වාමීන් වහන්සේ පින්වතුනි අපේ ලොකු ස්වාමීන් වහන්සේලා ආරම්භ කරපු ඒ ශාසන පිළිවෙත කඩවැද්දුවේ ලොකු ස්වාමීන් වහන්සේ ඒ බුද්ධ වචනය යනෝ යමින් ඒ අප්‍රහිත ධෛර්යයෙන් ඇති කරගත්තා වූ මේ ශාසන ක්‍රියාපිළිවෙල අපේ නාවිනේ ලොකු ස්වාමීන් වහන්සේලා ඉදිරියට ගෙනගෙන අරගෙන ගියපු ඒ වගේම අපේ පහළ විටියල ස්වාමීන් වහන්සේ වර ප්‍රමුඛ අපේ ආචාර්යන් වහන්සේලා දැනට බර උසුලන මේ ශාසන ප්‍රතිපදාවම තවත් ඉදිරියට දිග්ගැස්සීමට ඉදිරියට අරගෙන යන්නට ක්‍රමානුකූල වැඩසටහනක් ඉදිරිපත් කර ගැනීම සංවිධානය කර ගැනීම තමයි අපේ ඒකායන බලාපොරොත්තුව. අපි සියලු දෙනාම දන්න දෙයක් තමයි බුදුරජාණන් වහන්සේ තථාගතයන් වහන්සේ භික්ෂුන් වහන්සේලා තුළ තිබිය යුතු ගුණාංග මනාකොට පැහැදිලි කර දක්වන්නට යෙදුණා. ඉතින් ඒකේ විශේෂයෙන්ම අපි දන්නවා නිස්සය මුත්තක පරිසුපට්ඨාක බහුශ්‍රුත නැත්නම් භික්ෂුණී ඕවාදක කියන තනතුරු තුනක් අපේ ශාසනයේ තථාගතයන් වහන්සේ ඇති කරලා තියෙනවා. නිස්සය මුත්තක භික්ෂුන් වහන්සේ තනියම ඒ තමන්ගේ බණ භාවනා කටයුතු කරගෙන නිසෙන් මිදිලා වාසය කිරීමට තරම් සුදුසුකම් තියෙන භික්ෂුවක්. ඒකට ධර්ම විනය දැනුමක් තියෙන්නට ඕනේ. ඒ අභිධර්ම කොටස් ටික විනය විශේෂයෙන්ම විනය කර්ම පිළිබඳ දැනුම මේ සියල්ල ඇති කරගෙන ධර්ම දේශනා කෞශල්‍යයෙන් යුක්තව වාසය කිරීම තමයි නිස්සය මුත්තක භික්ෂුවකේ ගුණාංගය. අපි දන්නවා අපේ නාවේ අපි අහලා තියෙනවා නාවිනේ ලොකු ස්වාමීන් වහන්සේ ඒ සියලු ගුණාංගයන්ගෙන් යුක්තවත් අවුරුදු 30 ගාණක්ම කඩවැද්දුවේ ස්වාමීන් වහන්සේගෙන් නිස ලබා ගත්තා කියන එක. ඉතින් අපේ ඒකායන බලාපොරොත්තුව මේ නිස්සය මුත්තක ගුණාංග කියන එක අපි හැමදෙනා තුළම ඇති කර ගන්නට ඕනේ. අපේ ලොකු ස්වාමීන් වහන්සේලා ඒක අපිට ඇති කරලා දුන්නා. ඉතින් මේ ආයතනයේ මූලික ඉලක්කය වුණේ මේ නිස්සය මුත්තක ගුණාංග. ඒ කියන්නේ ධර්ම විනය හොඳින් හදාරලා විනය පිටකේ හොඳින් හදාරලා විනය කර්ම මනාකොට කිරීමේ හැකියාව සහිතව විශේෂයෙන් සමත විදර්ශනා භාවනා දෙක අරිහත්ත්වයේ දක්වාම ඉදිරියට යන්නට ඒ කටයුතු ඉදිරියට කරගෙන යාමට අවශ්‍ය හැකියාව වර්ධනය කර ගැනීම තමයි නිස්සය මුත්තක භික්ෂුවගේ තියෙන ගුණාංගය. ඉතින් අපේ ආයතනයේ අපි බලාපොරොත්තු වෙන්නේ මේ ගුණාංග ටික සංවිධිත වැඩසටහනක් ලෙස ක්‍රියාත්මක කිරීමට. මොකද අපේ ආචාර්ය අඟුල්ගමේ ලොකු ස්වාමීන් වහන්සේ අපිට නිතර කියපු කරුණක් තමයි ආයස්මුතුන් මේ භාවනා කටයුතු මෙහෙම කරගෙන යන අතරතුරේදී ඒ අධ්‍යාපන කටයුතු ශක්තිමත් වෙන්න තව වැඩසටහන් තියෙන්නට ඕනේ කියන එක. ඒක තවත් ශක්තිමත් විය යුතුයි කියන එක. ඉතින් ඒ නිසාම තමයි අපේ ආචාර්යන් වහන්සේ අපිට මේ භූමිය පවා ලැබෙන්නට අපේ කන්දකීර්ති බණ්ඩාර මහත්මයාව යොමු කරේ. ඉතින් මෙතන ආයතනයේ අපිට බලාපොරොත්තු වෙන මූලිකම ඉලක්කය තමයි මේ නිස්සය මුත්තක භික්ෂුවකේ ගුණාංග ටික සංවිධිත වැඩසටහනක් ලෙස. අපි දන්නවා අවුරුදු 5ක් අඩුතරමේ නිශ්චයෙන් දිය යුතුයි. ඉතින් සාමණේර භූමියේ තියෙන අවුරුද්දත් එකතු කරලා ඒ අවුරුදු 6ක වැඩසටහනක් සකස් කිරීමට. ඊළඟට පරිසුපට්ඨාක භික්ෂුව කියලා කියන්නේ ආචාර්ය උපාධ්‍ය දුරයට සුදුසු ගුණාංග සහිත භික්ෂුව.
ඒකෙදි විශේෂයෙන්ම දීඝනිකායේ මහා වර්ගය, මජ්ක්‍ධිම නිකායේ මූලපණ්ණාසකය, ඒ වගේම සංයුත්ත නිකායේ මහා වර්ගය, අංගුත්තර නිකායේ තික නිපාතෙන් ඉහළ කොටස් ටික, ධම්මපද අටුවාව සහ ජාමපදය සහ ජාතකයේ අටුවාව සහිතව ගැඹුරින් හදාරා තිබිලා වත්තක්ඛන්දකේ භික්ෂුන් ශිෂ්‍යයන් පුහුණු කිරීමේ ගුණාංග ඇති කෙනෙක්ම තමයි තථාගතයන් වහන්සේගේ හැටියට පරිසුප්පට්ඨාක තනතුරට සුදුසු වන්නේ. ඉතින් අපි ඒ සඳහාත් වෙනම වැඩසටහනක් ඒක ඉලක්ක කරගෙන ඒ අදාළ දීඝනිකාය, මජ්ක්‍ධිම නිකාය, සංයුත්ත නිකාය, අංගුත්තර නිකාය, කුද්දක නිකාය අදාළ කොටස් ටික සංවිධිත ලෙස අධ්‍යාපන වැඩසටහනක් කරලා ඒක අවුරුදු 2ක පාඨමාලාවක් ලෙසත් පවත්වන්නට බලාපොරොත්තු වෙනවා. සාමාන්‍යයෙන් ඒක වස් 9 10 වගේ භික්ෂුන් වහන්සේලාට සහභාගී විය හැකි දෙයක්. ඊළඟට බහුශ්‍රත භික්ෂුන් වහන්සේලා ලෙස අපි භික්ෂුණී ඕවාදක තනතුර ගැන හිතුවේ. ඒ සඳහා අපිට අටුවාවේ හම්බෙනවා ත්‍රිපිටකයේ සම්පූර්ණයෙන් හදාරා තිබිය යුතුයි අටුවා සහිතව. ඒ සඳහාත් අපි වෙනම වැඩසටහන් ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපිට අපේ ලොකු ස්වාමීන් වහන්සේලාගෙන් ලැබිච්ච පන්නරේ අවවාදය, ඒ වගේම බුරුම රටේදී අපිට ඉගෙන ගන්න ලැබිච්ච ඒ ක්‍රමවේද සියල්ල මුසු කරලා අපි මෙතන බලාපොරොත්තු වන්නේ ඒ අධ්‍යාපන වැඩසටහන දැනටමත් අපේ ලංකාවේ තියෙන ඒ ප්‍රතිපත්ති වැඩසටහන තවත් සංවිධිත කරලා අවුරුදු නිශ්චය මුත්තක වැඩසටහන අවුරුදු 5ක් ඇතුළත, අවුරුදු 6ක් ඇතුළත. ඒ කියන්නේ ඒකෙන් අදහස් වෙන්නේ පළවෙනි අවුරුද්දේ මේ කොටස් ටික අපි සම්පූර්ණ කරනවා. දෙවෙනි අවුරුද්දේ මේ කොටස් ටික සම්පූර්ණ කරනවා ආදී ලෙසට ඒක සංවිධිත වැඩසටහනක් ලෙස ක්‍රියාත්මක කිරීම. පරිසුපට්ඨාක තනතුරත් එහෙමයි. බහුශ්‍රත භික්ෂු තනතුරත් එහෙමයි. ඒ අතරතුරේදී අපේ මීතලාවේ ස්වාමීන් වහන්සේ සිහිපත් කරා ලෙසට ඒ බුද්ධ වන්දනා කටයුතු, ඒ වත්පිළිවෙත් ආදියත් නොකඩවා අඛණ්ඩව සිද්ධ කරගෙන යාමට මේ ආයතනයේ බලාපොරොත්තු වෙනවා. මම කෙටියෙන් මේ වැඩසටහන් ටික හඳුන්වා දුන්නොත් අපේ තියෙන වැඩසටහන් ටික තමයි අවසර ස්වාමීන් වහන්සේ පින්වතුනි, පළවෙනි එක තමයි නිශ්චය මුත්තක පාඨමාලාව. මේ ඒ ස්ක්‍රීන් එකේ ඒක වැටෙනවා. අවුරුදු 6ක වැඩසටහනක්. ඒකේ විෂයන් ලෙස ථේරවාදයේ මූලික સિદ્ધාන්ත, ඒ කියන්නේ අභිධර්මාර්ථ සංග්‍රහය මුල් කරගෙන විනය සූත්‍ර අටුවා ටීකා ඇසුරෙන් අභිධර්මාර්ථ සංග්‍රහයත් තවත් වැඩිපුර ඉගැන්වීමට අපි බලාපොරොත්තු වෙන එක ථේරවාදී මූලික સિદ્ધාන්ත නමින්. ඊළඟ විනය පිටකයේ සම්පූර්ණයෙන් මේ අවුරුදු 6 අතරතුරදී හැදෑරීමට අපි කටයුතු යොදාගෙන යනවා. ඒක සඳහා ඒ විෂයන්ට ලැබෙන කාල පරිච්ඡේද වෙන් කරලා අවුරුද්දේ මෙච්චර මාස ගාණක් මේ වැඩසටහන සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ මාසය ඇතුළත මෙච්චර පන්ති ගාණක්, ඊළඟ මාසෙ මෙච්චර පන්ති ගාණක්, ඒ ආදී ලෙසට අවුරුදු 6ටම සියල්ල මුලින්ම සැලසුම් කරලා ඊළඟට ඒ වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. අභිධර්මයේ පැත්තෙන් ගත්තම අපි බුරුම රට අධ්‍යාපනයේ ලබනකොට දැනගත්ත දෙයක් සහ අපිට නාවිනි ලොකු ස්වාමීන් වහන්සේත් සිහිපත් කරපු දෙයක් තමයි විශේෂයෙන් ගුරුවරයෙක් යටතේ ඉගෙන ගන්නට තියෙන අභිධර්ම ප්‍රකරණ ටික තමයි ධම්මසංගණී මාතිකාව, ධාතු කතාව, යමකේ සහ ප ဋ ාණය. ඉතින් මේ අවුරුදු 6 අතරතුර අපිට මුළු අභිධර්ම ඉගෙන ගන්නට අවස්ථාවක් නැති නිසා මේ ගුරු ඇසුර ඉගෙනගත යුතු මේ පොත් ටික අපි ක්‍රමානුකූලව හැදෑරීම සිදු කරනවා. සූත්‍ර පිටකයෙන් තෝරාගත් සූත්‍ර අධ්‍යයනයක් පාලි භාෂාවේදී කියවීම, ලිවීම, රචනය හා කථනය කියන අංශවලටත් පාලි ව්‍යාකරණ සහ අපි බුරුම රටේදී ඉගෙන ගන්නට ලැබිච්ච අපේ ස්වාමීන් වහන්සේලාට අටුවාව අධ්‍යයනය කර ණය ක්‍රම 30. ඒ කියන්නේ වාක්‍ය වශයෙන්, සංවන්නනා ක්‍රම වශයෙන්, පරමාර්ථ වශයෙන්, නෙත්ති ණය ආදී ලෙසට එහි තියෙනවා ඒ අටුවාව අධ්‍යයනය කරන ක්‍රම 30ක්. ඒ ක්‍රම 30ත් අපි මේ අවුරුදු 6 අතරතුරදී ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලාට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟට ඡන්දෝලංකාරය, ඡන්දස් සහ අලංකාර ඇතුව ගාථා බන්ධනය කිරීමේ හැකියාවත් ලබා දෙනවා. සමත කර්මස්ථාන 40ම අපි අධ්‍යයනය කරනවා. ඊට පස්සේ අරිහත්ත්වයට දක්වාම විදර්ශනා කර්මස්ථානය කොහොමද විසුද්ධි මාර්ගය සහ පටිසම්භිදා මාර්ගය ඇසුරින් විස්තර කරන්න කියන එකත් කතා කරනවා. ඊළඟට සම්පූර්ණ අවධානයක් ලබා දීමට කොහොමද මේ ශාසනය අපේ තථාගතයන් වහන්සේගේ ඉඳලා අද දක්වාම අවිච්ඡින්නව අඛණ්ඩව පැවතගෙන ආවේ කියන ඒ මාතෘකාවත් ශාසන ඉතිහාසය ලෙස කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අතරතුරේදී පුහුණුව ලෙස මෙම ස්ථානයේ වත්පිළිවෙත් ඉගෙන ගැනීමට, දෛනිකව බුද්ධ වන්දනා කටයුතු සිදු කිරීම, දෛනිකව භාවනාව සහ විශේෂයෙන්ම අපි විෂය නිර්දේශයේදී
ඒ සතියට දෛනිකව උදේ හවස කරන භාවනාවට අමතරව විශේෂ නිර්දේශයේ යටතේ ඒ භාවනාවට ආධාර පොඩි පුහුණු සැසිවාර පවත්වන්නට බලාපොරොත්තු වෙනවා. ඒකෙන් අපි ඒ සමත කර්මස්ථාන 40ත් විදර්ශනා කර්මස්ථානයේ මාර්ගෝපදේශකයත් ඒ අධ්‍යාපනය වැඩසටහනක් ලෙසම බලාපොරොත්තු වෙනවා ලබා දෙන්න. ඊළඟට දියුණු කරන ලබන හැකියාවන් වෙන්නේ ධර්මදේශනා කෞශල්‍ය, සිවුරු මැසීමේ සහ පඬු පෙවීමේ හැකියාව. මේකත් අපි විශේෂයෙන්ම ගෞරවනීය අවසර ස්වාමීන් වහන්සේ විෂයමාලාවෙම ඒ කියන්නේ දවසකට පන්ති 6ක් විතර කරනවා නම් ඒ පන්තියක් දෙකක් සතියකට වැය වෙනවා මේ සිවුරු මැසීම පඬු පෙවීම ආදිය ඉගෙනීමටත් ගුරුවරයෙක් යටතේ. එතකොට ඒ අදාළ මාස අවුරුදු ගාන සම්පූර්ණ වෙනකොට තුන් සිවුරක් මහා ගන්නට ඒ වගේම පාත්‍රා කළු කිරීම පාත්‍ර ඊට පස්සේ විශේෂයෙන්ම පාත්‍ර දරුණු සෑදීමේ ඒ හැකියාවත් අපේ ස්වාමීන් වහන්සේලාට ලබා දෙන්නට බලාපොරොත්තු වෙනවා. මේ වගේ අපේ තියෙන වත්පිළිවෙත් ලබා දීමත් ඒ අවුරුදු 6 ඇතුළත අපි ක්‍රමානුකූලව ලබා දෙන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට ස්වාමීන් වහන්සේ පරිසුපට්ඨහක පාඨමාලාව කියලා වෙනම පාඨමාලාවක් මේක අනිවාර්ය එකක් නෙවෙයි. කවුරු හරි ස්වාමීන් වහන්සේ කෙනෙක්ට ඒ බුදුරජාණන් වහන්සේ අනුදැන වදාර ගුරුවරයෙකුගේ ලක්ෂණත් ඇති කර ගන්නට ඕන නම් දීඝනිකායේ මහා වර්ගය, මජ්ක්‍ධිම නිකායේ මූලපණ්ණාසකය, සංයුත්ත නිකායේ මහා වර්ගය, අංගුත්තර නිකායේ තිකන්පාතින් උඩ කොටස සහ අටුවාසයි ධම්මපදය සහ ජාතක පාළිය කියන ඒවත් විශේෂයෙන්ම බුරුම ණය ක්‍රම යටතේ දීර්ඝව අධ්‍යයනය කරන්නට බලාපොරොත්තු වෙනවා. මේක අවුරුදු දෙකක් තරම් කෙටි වෙන්නට හේතුව තමයි අවුරුදු 6 ඇතුලේ ලැබිච්ච පදනම තියෙනකොට ඉතා වේගයෙන් අපිට ඒ කොටස් ටික සම්පූර්ණ කරගන්නට පුළුවන් වීම. ඒකෙදි වත්තක් හන්දකේදී භික්ෂුන් වහන්සේ ශිෂ්‍යයන් පුහුණු කිරීමට වත් 14 පුහුණු කිරීමට ඇති හැකියාවටත් ධර්ම විනය ඉගැන්වීමේ নানা ක්‍රමවේදත් ඒ වගේම භාවනාව අන්‍යයට කියා දීමේ හැකියාවත් අපි වර්ධනය කරන්නට බලාපොරොත්තු වෙනවා. ඊළඟට තියෙන එක තමයි බහුශ්‍රත පාඨමාලාව. මේ බහුශ්‍රත පාඨමාලාව කියලා කියන්නේ තවත් සමහර ස්වාමින් වහන්සේලාට කැමති ගැඹුරින්ම මේ ධර්ම විනය හදාරන්නට. ඒ වගේ ස්වාමීන් වහන්සේ මොකද මුල අවුරුදු 6 දී අපි ඒ අධ්‍යයනය කරන කොටස් ටිකේදී මුළු ත්‍රිපිටකයම සම්පූර්ණ වන්නේ නැහැ. මොකද අපේ ඉලක්කය තමයි නිස්සය මුත්තක භික්ෂුන් වහන්සේ නිර්මාණය කිරීම. ඊළඟට පරිසුපට්ඨාක භික්ෂුන් වහන්සේ. ඉතින් මේ බහුශ්‍රත පාඨමාලාව විශේෂයෙන්ම භික්ඛුනෝවාදක කියන බුදුරජාණන් වහන්සේගේ තනතුර ඉලක්ක කරගෙන හැදිච්ච පාඨමාලාවක්. ඒකෙදී මුළු ත්‍රිපිටකයම දීඝනිකාය, මජ්ක්‍ධිම නිකාය, අංගුත්තර නිකාය, සංයුත්ත නිකාය, කුද්දක නිකාතේ තෝරාගත් ග්‍රන්ථ සහ විනය පිටකය, අභිධර්ම පිටකය, භාවනා අංශයෙන් පටිසම්භිදා මාර්ගය සහ විසුද්ධි මාර්ගය ටීකා අටුවා ටීකා සහිත උගන්වනවා. සියලු විෂයන් බුරුමේ භාවිතා වෙන ණය ක්‍රම අනුසාරයෙන්. ඒ ණය ක්‍රම අනුසාරයෙන් දීර්ඝව අධ්‍යාපනය ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේකෙදී සමහර ස්වාමීන් වහන්සේලාට කැමති නම් අපේ අතීතයේ වැඩ සිටියා වගේ දීඝ බහනක තනතුර විතරක් ගන්නට, දීඝනිකාය විතරක් අධ්‍යයනය කරන්නටත්, මජ්ක්‍ධිම නිකාය විතරක් අධ්‍යයනය කරන්නටත් අවස්ථාව තියෙනවා. ඒක තෝරා ගන්නට පුළුවන්. ඒ විෂයට අනුව කාල පරිච්ඡේදය තීරණය වෙනවා. ඉතින් මේක තමයි අපේ අන්තර්ජාතික ථේරවාද ධර්මායතනයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. අපිට කුඩා කාලේ හොඳට මතකයි නාවුනේ ලොකු ස්වාමීන් වහන්සේ මහා සංඝයාට ධර්ම සාකච්ඡාවක් කරනකොට කියපු කතාවක්. ස්වාමීන් වහන්සේගෙන් එක ප්‍රශ්නයක් අහුවම ස්වාමීන් වහන්සේ කෙනෙක් භාවනාවෙන් අපි දියුණු වෙන එක ගැන කතා කරනකොට ගුරුවරයෙක් යටතේ භාවනා කිරීමේ වැදගත්කම, ඒ ආයතනයක ගුරුවරයෙක් යටතේ අඛණ්ඩව භාවනා කිරීමේ වැදගත්කම ලොකු ශාස්ත්‍රය ලොකුවට පැහැදිලි කරලා ඒ වගේම ප්‍රකාශයක් කළා. යම් කෙනෙක්ට මේ පරමාර්ථ ධර්මයන් ගැඹුරින් හදාarලා තියෙනවා නම්, ගැඹුරින් විමසලා තියෙනවා නම්, විශේෂයෙන් අභිධර්ම පිටකේ හොඳින් හදාarලා තියෙනවා නම් ඒ වගේ කෙනෙක්ට නිර්වොල්වම මේ භාවනාව කරගෙන යන්නට පුළුවන් වෙනවා. ලොකු පහසුවක් තියෙනවා කියන එක. ඉතින් ඒ කරුණ මගේ හිතට ගොඩාක් කාවැදිච්ච දෙයක්. ඒකෙන් මම දැඩි ලෙස අදිෂ්ඨාන කරගත්තා මේ ලොකු ස්වාමීන් වහන්සේලා කියනවා වගේ මේ ධර්මයේ ගැඹුරින් හදාරීම මේ භාවනාවට ලොකු පිටිවහලක් වෙන නිසා හොඳින් මේ ධර්මයේ හැදෑරිය යුතුයි. ඒ සඳහා අපි ඒ ලොකු ස්වාමීන් වහන්සේලා වගේම අපිට ආරංචි වෙච්ච පරිද්දෙන් ඒ ධර්ම විනය ගොඩක් ගැඹුරින් හදාරන රටවලට යා යුතුයි කියන එක. ඉතින් අපේ මුලින්ම ඒ බුරුම රටට අපිට යන්නට සිටිවිලි අපේ වේරපිටි ස්වාමීන් වහන්සේ සහ මම අතර ගොඩාක් සාකච්ඡා ගියා. ඊට පස්සේ අපේ සිද්ධාර්ථ අලංකාර ස්වාමීන් වහන්සේ, මතුගම ස්වාමීන් වහන්සේ ඇතුළු බොහෝ දෙනා අපිත් එක්ක එකතු වුණා. අපිට විශේෂයෙන්ම මේ ආශිර්වාදයේ අපි අඟුල්ගමේ ස්වාමීන් වහන්සේ මම අවසර ගන්න වෙලාවෙදිම ආයුෂ්මතුන් ගිහිලා හොඳට ඉගෙනගෙන එන්නට කියන අවසරය එක හෙලාම ලබා දුන්නා. ලොකු ස්වාමීන් වහන්සේ ටිකක් පසුබට වුණා විදේශයකට යන නිසා.
නමුත් පසුව අඟුල්ගමුවේ ස්වාමීන් වහන්සේගෙත් කරුණු කීම මත සහ අප කෙරෙහි විශ්වාසය තියලා අපිට යන්නට පරිපූර්ණ අවසරය ලබා දුන්නා. බුරුම භාෂාවෙන් තියෙන සීල් එක පවා අපිට ලබා දුන්නා. ඒ ලියුම් පවා ලබා දීලා. ඉතින් ඒ විශ්වාසයේ උඩ අපිට යම් ප්‍රමාණයකට හෝ ගිහිල්ලා ඒ බුරුම රටේදී ලොකු සංවිධිත වැඩසටහනක් බුරුම රටේ දැක ගන්නට පුළුවන් වුණා. බුරුම රටේ මුළු රටේම ඊටාම සංවිධිත ලෙස මේ ධර්ම අධ්‍යයනයේ කටයුතු සිද්ධ වෙනවා. විශේෂයෙන්ම පාවෝ භාවනා මධ්‍යස්ථානය, මහාසී භාවනා මධ්‍යස්ථානවල ඒ කටයුතු සිද්ධ වෙන ආකාරය අපි දුටුවා. අපි අහලා තිබුණා අපේ මීතලාවේ ස්වාමින් වහන්සේගෙන් ඒ කාලේ ස්වාමින් වහන්සේලා ගිහිල්ලා ඒ ලැබපු අත්දැකීම් ගැන. ඒ වගේම උඩුවිරියගම ධම්මජීව ස්වාමින් වහන්සේ ලැබපු අත්දැකීම් ගැන. ඒ වගේම නාවුවේනේ ලොකු ස්වාමින් වහන්සේ අඟුල්ගමේ ස්වාමින් වහන්සේලා පාවොක්ක ලැබපු අත්දැකීම ගැන. ඒ වගේම අපේ කන්දගෙදර ස්වාමින් වහන්සේත් අපිට කියලා තිබුණා එහි තිබිච්ච ධර්ම අධ්‍යාපනය ගැන. ඉතින් මේ කරුණු කාරණා අපි හිතේ දරාගෙන තමයි මේ ගමන ගියේ. ඉතින් අපිට සැබවින්ම තේරුණා ස්වාමින් වහන්සේලා කියන්නාseම බුරුම රට කියන එක ඒ තරම්ම ධර්මයෙන් බැබලිච්ච තැනක්. ඉතින් ඒකේ අපිට ගොඩාක් ගැටයුතු දේවල් තියෙනවා. විශේෂයෙන් මේ බුරුම ස්වාමීන් වහන්සේලා අපිට කියන දෙයක් තමයි මේ ධර්ම ණය ක්‍රම අපිට ලැබුණේ ලංකාවෙන්. ඒ ලංකාවෙන් අතීතයේ අටුවා ටීකා ඉගෙන ගන්න ක්‍රම අපිට ලැබුණා. අද අපිට ටීකාවක් තනියම ලියන්න පුළුවන් ණය ක්‍රමයේ තියෙනවා. අපි සංඝ මහා නායක ස්ථානෙට ගිය වෙලාවේ ဒုတိ ය සංඝ මහා නායක ස්වාමීන් වහන්සේ ඇවිල්ලා අපි ඉදිරියේ අපිට සිවුරක් පූජා කරන්නට ඕන වුණා උන්වහන්සේට. උන්වහන්සේ සංඝ පීතෘවරයෙක්ගේ බුරුමේ. නමුත් කිව්වා ලංකාවට තියෙන ගෞරවය නිසා මටයි වේරපිටිය ස්වාමීන් වහන්සේ අපි දෙනම බිම ඉන්නකොට අපිටත් හිතා ගන්නට බැරි වුණා. ඒ නායක ස්වාමීන් වහන්සේ ආසනෙන් බිමට බැස්සා. බිමට බැහැලා දන ගහගෙන අපි දෙනමට සිවුර පූජා කරා. සිවුර පූජා කරලා කිව්වා ලංකාවට බොහොම ස්තුතියි. ඒ ලංකාව නිසා තමයි අද අපේ ශාසනය මෙහෙම තියෙන්නේ කියලා. ඉතින් ඒ නිසා අපිට ඒක ලොකු ශක්තියක් වුණා. අපිට කිව්වා නිතරම මේවා මේ ණය ක්‍රම සමහර ඒවාද අභාවයට ගිහිල්ලා තියෙන අධ්‍යයන ණය ක්‍රම මේවා ඉක්මනටම ගිහිල්ලා ලංකාවේ ස්ථාපනය කරන්න. ඉතින් ඒ නිසා අපේ උඩුදිගන සිද්ධාර්ථ ස්වාමීන් වහන්සේට පැල්මඩුල්ලේ විජිතානන්ද ස්වාමීන් වහන්සේට උපසම ස්වාමීන් වහන්සේට විශේෂයෙන්ම ඒ ආරණ්‍යවල විශේෂ පහසුකම් ලබා දුන්නා. හේතුව ලංකාවට මේ ණය ක්‍රම ටික අරගෙන යන්න ගිහිල්ලා ලංකාවේ භික්ෂුන් වහන්සේලාට මේක උගන්වන්න. මේක ලංකාවෙන් අපිට ලැබිච්ච දෙයක්. ලංකාවට ලොකු අනතුරු සිද්ධ වුණා ඒ කාලවලදී, ඒ රජ කාලවලදී, ඒ වගේම විදේශීය ආක්‍රමණවලදී. ඒ නිසා මේ තොරතුරු ටික විශේෂයෙන් අටුවා අධ්‍යයන ක්‍රම 30 ලංකාවට නැවත රැගෙන යන්න කියන එක අපිට විශේෂයෙන්ම මතක් කරන්නට යෙදුණා. ඉතින් අපේ බලාපොරොත්තුව තමයි මේ ආධ්‍යාපන ආයතනයෙන් අපේ කඩවැද්දුවේ ලොකු ස්වාමීන් වහන්සේ ආරම්භ කරපු ඒ ශාසන ප්‍රතිපදාව නාවුනේ ලොකු ස්වාමීන් වහන්සේලා ඉදිරියට අරගෙන ආපු ශාසන ප්‍රතිපදාව අපේ සංඝ පීතෘන් වහන්සේලා මේ දරාගෙන ඉන්න මේ සංඝ ප්‍රතිපදාව නාවින ආරණ්‍ය සේනාසනේ ගල්දුව ආරණ්‍ය සේනාසනෙන් අපිට ඒ ලැබිච්ච ඒ පන්නරය තවත් ඉදිරි පරපුරටත් සංවිධිත ලෙස ඒක තමයි මෙතන විශේෂත්වය අපි දකින්නේ. සංවිධිත ලෙස කාල පරිච්ඡේදයක් අනුව කාල සටහනකට අනුව ලබා දීමට තමයි මේ ධර්මායතනය පිහිටුවන්නේ. ඉතින් අපි සීලම ස්වාමීන් වහන්සේලාගේ පැමිණීම ඉතාම ඉහළින් අගය කොට කරගෙන අපේ ආරණ්‍යයට මේ ස්ථානයට සිද්ධ වෙච්ච ලොකු ලාභයක්, ලොකු පුණ්‍ය භාගයක්, ඒක පුදුමාකාර සතුටක් අපේ හිතවල තියෙන්නේ. ඉතින් මේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගේ දෙපා නමදිමින් මේ අන්තර්ජාතික ථේරවාද ධර්මායතනයට ස්වාමීන් වහන්සේලාගේ ආශිර්වාද ඉදිරියටත් අපිට ලැබේවා කියන හිත තියාගෙන මම මගේ වචන ස්වල්පය අවසන් කරනවා. ඒක ඉංග්‍රීසියෙන්ත් පොඩ්ඩක් කියන්න ආසන්න. I shall take මහා සංඝරත්නයේ අවසරයි. May the Maha Sangha give me the permission to express about වැඩ කරන්නේ. To briefly mention about the vision of the IIT, International Institute of Theravada. This institution is a extension of the lineage, our extension of the lineage initiated by the late most venerable late Kadavadduwe Sri Jinavansa Mahanayaka Thera and Sri Jnanarama Mahanayaka Thera in Sri Lanka. A movement which started in 1951 June 18 to establish a monks lineage endowed with who are abiding to create monks abiding by the Vinaya rules
and also studying the Dhamma Vinaya in its depths. So this legacy was taken forward by our late Mahathera, now in Arya Dhamma Mahanayaka Thera, who was our teacher and who was a very famous figure in the entire Buddhist world. And today the burden is being held by most venerable Pahalavitiyala Janananda Mahanayaka Thera, supported by Meetalave Vinita Mahathera and many other, especially Kahagolle Somawansa Mahathera, and also our teachers, many other teachers. So the purpose of establishing this International Institute of Theravada, which we know as IIT, is to have a systematic monks training center. The Buddha has clearly defined the qualifications of Nissaya, Muttaka, Parisupattaka and Bahusutta monks. So these are the qualifications that monks should have in our Buddhist dispensation. Nissaya Muttaka means a monk who wishes to live by himself alone should have certain qualities. Parisupattaka means a monk who is capable in ordaining and advising other novices and monks, young monks. Bahusutta monks are the well-learned monks. So the International Institute of Theravada is an institute established with the sole purpose of systematically capacitating monks endowed with recommended qualities. So our purpose is to have a system to make it more systematic. The qualities have been already mentioned in the text, and the monks say there are many monks who are endowed with these qualities, but we want to have it in a systematic way. So in a certain time frame, monks will be able to gain these qualities. So that was the purpose of our institution. So we have 3 main courses. Nissaya Muttaka training course, duration of 6 years. The subjects would be the fundamentals of Theravada tradition dispersed in the 3 doctrinal baskets, and comprehensive studies in Vinaya. Abhidhamma, in terms of Abhidhamma, we study Dhamma Sangani Matika, the topics, Dhatu Katha, Yamaka and Patthana. And also in the Sutta Pitaka, we shall focus on some selected sutras because it is not possible to complete all the sutras in 6 years. In Pali, skills in reading, writing, listening and speaking, with comprehensive studies in grammar, especially the 30 modes preserved in Myanmar and followed in Myanmar monasteries in studying the Pali scriptures would also be taught, these 30 modes, and also the prosody, the ability to make verses in Pali. And in terms of meditation, we would take 2 subjects like Samatha and Vipassana. So all the 40 meditation subjects would be taught with depth, and Vipassana meditation till Arahanthood, as been explained in the Theravada tradition. And also history of Sasana would also be taught in this institution. Then in terms of training, because this institution is not only focused on capacitating the knowledge, but also the spiritual qualities. So monks are supposed to do their monastic duties and daily chanting, and meditation, regular meditation, and admonishments. Ovada is also frequently given in this institute. Then the skills in Dhamma preaching, expounding, and also the certain crafts, skills in crafts such as coloring the robes, making the robes, coloring the bowls, and also making the bowl stands would also be taught as subjects. So when a monk is endowed with all these qualities, having followed the 6 years, we suppose that he will be able to live by himself and to lead his meditation by himself without making much mistakes. Then we move into the next course, which is called Parisupattaka training course. The duration would be 2 years. It is aiming at capacitating monks into higher levels, because a monk who can live by himself should have certain qualities, but to become a teacher, he has to have further qualities, such as he has to have studied the Mahavagga, the Digha Nikaya of Mahavagga of Digha Nikaya at least, Mula Pannasaka of Majjhima Nikaya, Mahavagga of Sangyutta, sections below Tika Nipata of Anguttara Nikaya. It means in English it's below, in Sinhalese we call it above. Dhammapada and Jataka together with commentaries. And also the skills in training novices and monks in the 14 duties would also be developed, and skills in teaching Dhamma and Vinaya, and also instructing in meditation would also be given, because we are aiming at teachers. So if someone has completed this course, the Parisupattaka training course, the institute would guarantee that he is suitable to become a teacher.
Then for the monks who are interested in further studies, further deep studies of the Tipitaka, there would be different separate courses for all the 5 Nikayas, Diga, Majjhima, Sangyutta, Anguttara, and a certain part of the Kuddaka Nikaya, the entire Vinaya Pitaka and the entire Abhidhamma Pitaka. In terms of meditation, Patisambhida Magga and Visuddhi Magga would also be taught. Then all subjects will be taught with analytical methods currently followed in monasteries in Myanmar. So all these will be taught in detail as taught in Myanmar. So this is the main purpose. This is our vision of this institution. The product of this institution is to make monks who can attain their liberation by themselves, and also to guide others towards the liberation, and who can sustain the monk's lineage in its pure form by following the formal acts of Vinaya accurately. So I mean doing the Vinaya karmas accurately. So with this, we hope that the lineage, the legacy our Mahatheras have started, especially the Kadavadduwe Mahathera, the legacy he started, which was continued by our late Narine Mahathera and is being continued by our Mahasangha led by Pahalavitiyala Janananda Mahathera. So this institution would assist its duration, would lengthen its duration and make the sasana to prolong. So that is the main aim of this institution. So all monks living here should be abiding by the Vinaya rules promulgated by the Buddha, and we all are very auspicious and blessed to have this occasion. All the respected, our senior teachers gathered in this occasion, in this land, and blessed us, and also the devotees. So we consider it as an auspicious occasion in our lives, and we are also seeking for further blessings and admonishments from the Mahatheras. And this would be the explanation about the International Institute of Theravada. We normally call it the IIT. Thank you very much. අවසරයි ස්වාමීන් වහන්සේ. ශ්‍රී සම්බුද්ධ ශාසනය 5000ක් කල් ඉදිරියට පවතින්නට නම් ගුරුවරුන්ගෙන් ඉගෙනගෙන ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවෙන් ඉදිරියට මේ ධර්මය රැකගෙන ආරක්ෂා කරගෙන යා යුතු වෙනවා. හිතුවක්කාරව අත්තනෝමතිකව මේ ධර්මය හදාරලා ධර්මය විකෘති කරමින් අද ශාසනය පරිහානියට පත් කරන ඇත්තෝ බොහොමයි. ඉතින් ඒ ඇත්තෝ නිසා බොහෝ සෙයින් ශාසනයේ පරිහානියට විකෘතියට පත් වෙමින් පවතිනවා. ඒ අතරට මේ කරුවලගස්වැව අන්තර්ජාතික තේරවාද ධර්මායතනය ආරම්භ කරන්නෙම ඒ අධර්ම මාර්ගය අධර්ම මත දුරු කරමින් බිඳහරිමින් තේරවාද මතය මහරහතන් වහන්සේලාගෙන් පැවතෙන ඒ ධර්මානුධර්ම රීතීන් නැවත මේ ලංකාද්වීපය තුළ ඇති කරමින් මේ ශාසනය බබුලවන්නට ආලෝකමත් කරන්නට අවශ්‍ය පරිසරය සකස් කිරීමේ ඒකායන බලාපොරොත්තු වෙනුයි. ඒ පිළිබඳව මේ වැඩසටහන් එවැගේම ඒ ඉදිරි පැවැත්ම පිළිබඳව සටහන වැඩසටහන පිළිබඳව ඉදිරිපත් කරන්නට යෙදුනේ මේ ධර්මායතනයේ කෘත්‍යාධිකාරී පූජනීය වටගොඩ මග්ගවිහාරී ස්වාමින් වහන්සේ. ඒ ස්වාමින් වහන්සේ ප්‍රධාන මේ ස්ථානයේ ඒ කටයුතු ඉදිරියට කරන්නට සම්බන්ධ වෙන ඒ ස්වාමින් වහන්සේලා පූජනීය ගරු කටයුතු මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගේ සෙවණි පාසෙවණේ මේ ධර්ම විනය හදාරලා බුරුම රට ගිහිල්ලා විශේෂයෙන් මේ ධර්මය හදාරලා ප්‍රගුණ කරගෙන පැමිණිලා
ඒ තේරවාද ක්‍රමය අනුවම ධර්මය ඉගෙනගෙන ඒ ධර්මය හදාරවන්නටයි බලාපොරොත්තු වන්නේ. ඉතින් ඒ අනුව දැන් මේ මොහොතේදී ඒ ඉදිරි කටයුතු පිළිබඳව ඒ වැඩසටහන ඉදිරිපත් කරන්නට යෙදුන ඒ මග්ගවිහාරී ස්වාමින් වහන්සේට ඒ බලාපොරොත්තු පරිදි අනිකුත් ස්වාමින් වහන්සේලාගේ සහයෝගය ඇතිව ඊටමත් සාර්ථකව මේ ශාසනීය උද්දීපනය පිණිස ශාසනීය චිරස්ථිතිය පිණිස මේ උතුම් ධර්ම මාර්ගය මේ උතුම් පින්කම සිදු කරගන්නට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ සැලසේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඊළඟට තිබෙන්නේ කාල වේලාවක් දැන් ඉක්ුත් වෙමින් පවතිනවා. ඒ නිසා ඒ ඉදිරි කටයුතු අපි හැකිතරක් කෙටියෙන් ඒ සිදු කරන්නට උත්සාහවත් වෙමු. ඊළඟට තිබෙන්නේ මෙහි සිද්ධාස්ථානීය ඒ වගේම මේ ධර්ම කටයුතු පිළිබඳව තිබෙන වැදගත්කම පැහැදිලි කිරීමයි. ඒ සඳහා සූදානම්ව සිටිනවා ජනාධිපති උපදේශක මහාචාර්ය රංජනී ගමගේ මැතිනිය සූදානම්ව සිටිනවා. එතුමිය ඒ වැදගත්කම පැහැදිලි කරන අතරතුරදී තව විශේෂ දෙයක් සිදු වෙනවා. අද සෑම දෙයක්ම ලෝකයේ පවතින්නේ අන්තර්ජාලය හරහා. ඉතින් ඒ නිසා මේ අන්තර්ජාල පහසුකම ඇතිව මුළු ලෝකයටම මේ ධර්මය බෙදා හැරීමේ අපේක්ෂාවෙන් යුක්තව මේ ත්‍රිපිටක තේරවාද ධර්මායතනයේ වෙබ් අඩවිය විවෘත කිරීම සිද්ධ වෙනවා. ඉතින් ඒ වෙබ් අඩවිය විවෘත කිරීම සිදු කරනු ලබන්නේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ කාරක සංඝ සභික තලවතුගොඩ ඥානාරාම විවේකාශ්‍රමාධිපති ත්‍රිපිටකාචාර්ය අභිධර්ම විශාරද පූජනීය මිරහවත්තේ පඤ්ඤාසිරි ස්වාමින් වහන්සේගේ සුරතින් ඒ වෙබ් අඩවිය විවෘත කිරීම සිදු කෙරෙනවා. එහෙමනම් ඒ වෙබ් අඩවිය විවෘත කිරීමත් එවැගේම මේ කටයුත්තේ වැදගත්කම පැහැදිලි කිරීම පිළිබඳ කිරීමට මහාචාර්ය රංජනී ගමගේ මැතිනියට අපි කරුණාවෙන් මතක් කරනවා. අති ගෞරවනීය වන්දනීය පූජනීය නායක ස්වාමීන් වහන්සේලා ප්‍රමුඛ මහා සංඝරත්නයේ අවසර අප දැන් එළඹ සිටින්නේ මෙම පුණ්‍යෝත්සවයේ ඉතා වැදගත් සම්දිස්ථානයකටයි. එනම් ථේරවාද ධර්මායතනයේ වෙබ් අඩවිය අන්තර්ජාලයට මුදා හැරීමටයි. ගෞරවනීය ස්වාමින් වහන්සේ තථාගත බුදුරජාණන් වහන්සේ පළමු වස් කාලයේ අවසන් කර අප ශාසනයේ බිහි වුණ ප්‍රථම රහතන් වහන්සේලා 69 ආමන්ත්‍රණය කරමින් මෙසේ වදාළසේක. චරත වික්ඛවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්තාය හිතාය සුඛාය දේව මනුස්සාන. ගෞරවනීය ස්වාමින් වහන්සේ මෙම පාඨයේ ප්‍රතිකඩවල් දෙකක් වෙත ඔබ වහන්සේලාගේ අවධානය යොමු කිරීමට කැමැත්තෙමි. මෙහි ගැඹුරු ඉතා ප්‍රබල කරුණා සහ මෛත්‍රී චේතනාව සහ චාරිකාව යන වචනේ අදහසයි. මෙම චාරිකාව තුළින් තථාගතයන් වහන්සේ බොහෝ දෙව් මිනිසුන් ඇතුළු සත්‍යය දුකින් මුදා ගැනීමට අරමුණු කළ බව ප්‍රත්‍යක්ෂය. එම රහතන් වහන්සේලාට විවිධ මාර්ග 60ක ගමන් කිරීමට උපදෙස් දීම මත භූගෝලීය වශයෙන් ආවරණය කිරීමේ ප්‍රදේශය වැඩි කිරීමට පුළුල් කිරීමට කැමැත්ත ඉතා පැහැදිලිය. මෙම ප්‍රථම චාරිකාවේ ප්‍රතිඵලයක් ලෙස අග්‍ර ශ්‍රාවක සහ ධර්ම සේනාධිපති සරියුත් මහ රහතන් වහන්සේ සහ මුගලන් මහ රහතන් වහන්සේ වැනි අගනා ස්වාමින් වහන්සේලා ශාසනයට ඇතුල් වීම අතිශයින් වර්ණනා කළ හැක. ගෞරවනීය ස්වාමින් වහන්සේ අද එවැනි චාරිකාවක් තුළින් ඇතිවිය හැකි ප්‍රතිඵල වෙනස් වුවද එහි අරමුණ වන නිවන් මාර්ගට සත්‍ය යොමු කිරීම නැමැති ඉලක්කය එසේමය. මෙම අවස්ථාවේදී කරන්න යන පුණ්‍ය කටයුත්ත තථාගතයන් වහන්සේගේ මහඟු පූර්වාදර්ශය සහ මාර්ගෝපදේශත්වයේ දුන් කටයුත්තක් මිස අනෙකක් නොවන බව සක්සුදත්සේ පැහැදිලිය.
මෙම ආයතනය සමග අන්තර්ජාලය තුළින් සම්බන්ධ විය හැකි ශ්‍රී ලංකාව සහ ලෝකය පුරා විසිරී ඇති ගිහි පැවිදි පිරිස අති මහත්ය. එමගින් ධර්මය පැතිරීමේ වේගය දෙවන්නක් වන්නේ චිත්තුප්පාදයක වේගයට පමණි. මෙම සංසිද්ධිය ජනගහණයෙන් අඩු වූද දුර ඈත රජවිගමන ගම්මානය සිට කළ හැකි වන්නේ මෙම මාධ්‍ය තුළින් මිස අන් කිසි ක්‍රමයකින් නොවේ. මෙම පුණ්‍ය කර්මය තවත් දෘෂ්ටි කෝණයකින් බැලුවොත් මෙම වෙබ් අඩවිය ලුවපරා විසිර සිටිනා වූ අප සැමටම ආයතනයේ සිදුවන අධ්‍යාපනික තොරතුරු සහ ධර්ම ප්‍රචාරය කටයුතු සංනිවේදනය කිරීමේ වේදිකාවක් ලෙස ක්‍රියා කළ හැක. බුද්ධ ශාසනය දහම් සංවේදනයට උපකාර කළ සන්තති අමාත්‍යතුමාට ගෞතම බුද්ධ ශාසනයේදී ඇති වූ කර්ම විපාකය මෙම මොහොතේදී මෙවැනි කර්ම විපාකය අපි සමම දනිමු. මෙම මොහොතේදී මෙවැනිම කර්මඵලයකට දායාද ලබන පිරිසක් අමතක කළ නොහැක. මෙම වෙඩ්බබලිය නිර්මාණය කිරීමේ කර්තව්‍යයට දිවාරෑ නොබලා වෙහෙස වුණ නාගිත ස්වාමින් වහන්සේ සංඝතන්ත්‍ර ස්වාමින් වහන්සේ අපේ තාක්ෂණික කමිටුවේ සමාජිකයෝ තාරා ඩිමෙල් වෛද්‍යතුමිය සහ උපකාර කළ සෑම දෙනට සහ උපදෙස් ලබා දුන් මග්ගවිහාරී ස්වාමින් වහන්සේට අපි මේ මොහොතේ පින්දීමට අවස්ථාවක් කරගනිමු. ගෞරවනීය ස්වාමින් වහන්සේ, මම දැන් මෙම වෙඩ්ඩබ්බවිය අන්තර්ගත ඇතම් කමුණු කාරණා පිළිබඳ කෙටි හැඳින්වීමක් කිරීමට කැමැත්තෙමි. මෙම ආයතන ඉදිරි කටයුතු සහ කිරීමට සම්බන්ධ වන බලාපොරොත්තු වෙන කෘතීන් සහ අධ්‍යාපනික කටයුතු පිළිබඳ හැඳින්වීමක් මග්ගවිහාරී ස්වාමීන් වහන්සේ විසින් දැනටමත් ඔබ වහන්සේලා ඉදිරියේ විවරණය කරන්නට යෙදුණි. මාගේ යුතුයමක් වශයෙන් ආයතනයට අනුබද්ධ ස්වාමීන් වහන්සේලා පිළිබඳ කෙටි අදහසක් ප්‍රකාශ කිරීමට තැත් කිරීමේදී මගේ මතකයට නැගෙන්නේ රතන සූත්‍රයේ පහත සඳහන් පාඨයයි. වනප්ප කුම්භේ යථා පුස්සිතග්ගේ ගිම්හාන මාසයේ පටමස් මින් හිඟිම්හේ. මෙම පාඨයේ එදා ප්‍රතිලෝකයට බුදු පියාණන් වහන්සේ බක් මාසයේ විවිධ වර්ණයෙන් හැඩයෙන් සුවඳින් පිරි වනමල් උයනක් ලෙස ධර්මයේ විචිත්‍රත්වය හොවා දැක්වූසේක. මෙම විවිධ දක්ෂතාවලින් සමන්නාගත වූ අන්තර්ජාතික ථේරවාද ධර්මායතනයේ වැඩ සිටිනා වූ සංඝ පිරිස් දෙස එක් දෘෂ්ටි කෝණයකින් බැලුවහොත් දකින ආකාරයට එම උපමාව මොනවට ගැලපේ. මෙම වෙබ් අඩවිය හැසිරවීමට සහ සම්බන්ධ වීමට ගිහිරි පිහිටට අවස්ථාවක් ලබා දී ඇත. තථාගත ධර්මයේ මෙම ක්‍රියාව බහුකාර සූත්‍රයේ ආගාර සහ අනාගාර භික්ෂුන් කියන්නේ ගිහි සහ පැවිදි පිරිස් එකිනෙකට ආධාර කරමින් නිවන් මාගේ යන ආකාරය එම සූත්‍රයේ විස්තර කර ඇත. මෙම මගේ පොඩි කතාව අවසානයේදී මගේ උතුම් ප්‍රාර්ථනා කීපයක් ඉදිරිපත් කිරීමට කැමැතියි. මෙම වෙබ් අඩවිය ඇතුළු මෙම වෙබ් අඩවිය තුළින් බොහෝ සත්වයෝ පිරිසුදු බුද්ධ ධර්මයේ හැදෑරීමට තුළින් හැකි වේවා. මෙම වෙබ් අඩවිය තුළින් සංනිවේදනය වන නිවැරදි තථාගත ධර්ම විවරණ සහ නිර්වචන තුළින් ධර්මයේ වැරදි ලෙස නිර්වචනය කරගත් ඇත්තන්ට දහම් මැස විවර වේවා. මෙම වෙබ් අඩවිය තුළින් ප ဋ ාණය වැනි අති උතුම් ඉතා ඉක්මනින්ම අතුරුදහන් වෙන ධර්ම කාරණා බුද්ධ ශාසනයේ චිරස්ථිතියට පිහිට වේවා. ශ්‍රද්ධාව සහ නුවණ ඇත්තන්ට ගේ දර්ශන පතයට මෙම වෙබ් අඩවිය පිළිබඳ දෘශ්‍යමාන සහ අදෘශ්‍යමාන බලපෑම් තුලින් හසු වේවා. මෙම පින්කම දුටුවා වූද ඉදිරියට දකින්නා වූද සෑම දෙනාටම නිවන් සුවත් වේවා. මම දැන් එදා බුදුරජාණන් වහන්සේ කළ ඒ සිතේ පැවතිච්ච එම කරුණා සහ මෛත්‍රී ගුණය
ඉදිරි අපේ සිතට නගවා ගනිමින් අපි මම මේ වෙලාවේදී ශ්‍රී ත්‍රිපිටකාචාර්ය අභිධර්ම විශාරද අතිපූජ්‍ය නම කීමට අවසරයි මීරහවත්තේ පඤ්ඤාසිරි මාහිමියන් වහන්සේට මෙම වෙබ් අඩවිය විවෘත කරන ලෙස පාද නමස්කාර කර ඉල්ලීම් කරමි. Now is the time to launch Sadhu, the official sadhu, website sadhu. of IIT. So we respectfully invite most venerable Tripitaka Abhidharma Visharada Virahavatte Panyasiri Nayaka Thero to launch the official website of IIT. Sadhu, sadhu, sadhu. Now, for the benefit of the international audience, may I now give a briefing of the proceedings in English. Most venerable Theros and Dhamma friends, we have just completed the meritorious task of launching the website of the International Institute of Theravada. Lord Buddha, after completing the observation of the first rains retreat at Varanasi, addressed the first 60 Arihat Theros and instructed them, Charata Bhikkhave Charika, Bahujana Sitaya, Bahujana Sukhaya, Lokanukampaya, Attaya, Hitaya, Sukhaya, Devanusana. I wish to emphasize two extremely relevant and important expressions of this verse, namely, the supreme Maitri and Karuna Chetana associated with the request and the word Charika, which indicates going forth or travel. Carrying the message of Buddha with the genuine intention of showing the pathway towards liberation from all sufferings to as many human beings and devas as possible. In fact, Lord Buddha instructed the Theros to proceed in 60 different directions. Accordingly, the task we just concluded can be equated to a charika. We created an interface with a multitude of portals which enables large numbers of venerable Theros and devotees scattered in Sri Lanka and world over to establish connections with the Institute of Theravada. The institute is located in a remote place of Aanamadu. Without this facility, it would have been almost impossible task to reach them in a relatively fast manner. During Lord Buddha's time, the said expedition was responsible for entering of the two main monks, Arahat, Sariputta and Moggallana Theros to Buddha Sasana. However, the realistic expectations of Charika in today's context may slightly differ, but ultimate target will be the same, to channel all beings towards enlightenment. In view of the activity from a different angle, this website will act as a platform for carrying information to people about activities related to Dhamma for the benefit of the global community. I think it's appropriate at this juncture to bestow merits to all who worked hard in the creation of this website, Venerable Nagita Thero, Venerable Sangaratana Thero, rest of the technical team, Dr. Tara Dimel, and many others who contributed. They worked relentlessly under the guidance of Venerable Madhvihari Thero to achieve this goal. It is well documented in Buddhist literature, Kamma Vipaka, Minister Santati received due to a similar meritorious activity, just carrying the message of sermons of Vipassana Buddha. Let me now brief you on some main features depicted on the website. The team, the involved congregation of Theros who are representing the Institute, have multitude of different talents and skills, reminding us a phrase in Ratana Sutra. Gimhana Mase Patamasmin Kimmi. In this instance, Lord Buddha compared Dhamma to a forest in early summer, filled with flowers with various colors, shapes, fragrances, and sizes, which can be interpolated to describe Sangha. Most Venerable Madhvihari Thero has already described the various teaching activities and courses they are contemplating to initiate. There is also a tab assigned to get in touch with the institution through the website
and the intention of which is well described in Bahukara Sutra, where bhikkhus and lay people help each other to follow the pathway towards Nibbana. In conclusion, let me now invoke the following blessings and wishes. Let this interface act as a pathway for people to learn the pure Dhamma, or actual Buddha's teachings, or Theravada doctrine from most learned Theros. Let this knowledge that propagate will help the people to prevent their minds from contamination from some of the fast-spreading wrong ideologies and expose them to correct interpretation of Buddha's teachings. Let the Patthana and other teachings help the longevity of Sasana. Let the people with wisdom and Shraddha interact or gain access to the website through visible and invisible forces. I wish to state that my attachment to this institute is also a result through such a force. Let us now bestow merits to all people who are involved and those who are witnessing or who will be witnessing in the future this activity. May the Triple Flame bless you. Mama ධර්මයේ ඇතම් කාරණා හඬනගා කියවීමෙන් යම්කිසි කියවීම නිසා යම්කිසි වරදක් සිදු වී නම් ඒ ත්‍රිපිටකයෙන් ත්‍රිවිධ රත්නයේ සමාව ඇවදෙමින් ඔබ අපි සෑම දිනාටම නිවන් ප්‍රාර්ථනා කරලා මගේ මේ ප්‍රසන්ටේෂන් එක අවසන් කරනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ත්‍රිපිටක තේරවාද ධර්මායතනයේ වෙබ් අඩවිය විවෘත කරන්නට යෙදුන ඒ පූජනීය මිරහවත්තේ පඤ්ඤාසිරි ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ සැලසේවා. ඒ පිළිබඳ විශේෂ වැදගත්කම පැහැදිලි කරන්නට යෙදුන අතීතයේ සිටිය විසාකා මල්ලිකා ආදී මහා උපාසිකාවන් වගේ වර්තමානයේ මේ ශාසනය වෙනුවෙන් ජීවිත කැප කරලා මහා ශ්‍රද්ධාවකින් යුක්තව ශාසනයේ අනාගත පැවැත්ම එවැගේම මහා සංඝරත්නයේ සමගිය සමාදානයේ අපේක්ෂාවෙන් යුක්තව මහා මෙහෙවරක් සිදු කරන ඒ පින්වත් ජනාධිපති උපදේශක මහාචාර්ය රංජනී ගමගේ මහත්මිය ඉතා හැඟුම්බරව තමන්ගේ අදහස් මෙතනදී ප්‍රකාශ කරන්නට යෙදුණා. ඒ මෞතුමියට ශාසනීය භික්ෂූන් වහන්සේලාගේ ශාසනික මවක් වගේ ඉදිරියට ඒ තමන්ගේ ශ්‍රද්ධාව පෙරදරි කරගෙන මේ ශාසනය රැකගන්නට වෙහෙස මහන්සි වෙන්නට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂත්පත් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඊළඟට තිබෙන්නේ යුද හමුදාවේ පින්වතුන් මේ ස්ථානයේ පැවැත්ම සඳහා අභිවෘද්ධිය සඳහා බොහෝ වෙහෙසක් ගත්තා. ඒ පිළිබඳව ඒ ඇත්තන්ට කෘතගුණ සැලකීමක් කරන්නට තිබෙනවා. ඒ කටයුතු සිදු කිරීම මහාචාර්ය රංග කලන්සූරිය මහත්මයා විසින් සිදු කරනවා ඇති. එතුමන්ට අපි ඒ කටයුතු බාර කරනවා. බොහොම පිං සායනහස. ඊට කලින් මම කැමති මේ අවස්ථාවට වැඩම කළ අමරපුර ශ්‍රී සද්ධම්ම වංශ මහානිකායේ උතුරු මැද පළාතේ ප්‍රධාන සංඝනායක රජවිගම ගලපිට ගල පුරාණ විහාරාධිපති මාඩවිල ගුණරතන නාහිමියන්ගේ පැමිණීමත් පුණ්‍යානුමෝදනාත්මකව සිහිපත් කරන්න. උන්වහන්සේ මේ ගමේ පන්සලේ ස්වාමින් වහන්සේ. අපි බොහොම සතුටු වෙනවා ඔබ වහන්සේගේ පැමිණීම ගැන. ගෞතම ස්වාමින් වහන්සේ හිතවතුනි මේ ධර්මායතනය ආරම්භ කරපු දා පටන් ඊටාම විශාල ශ්‍රමයක් අපිට ලැබුණා ශ්‍රී ලංකා යුද හමුදාවෙන්. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ ආරම්භයේ ඉඳන් මේ මොහොත දක්වා හමුදාපති ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා ඒ මැතිතුමා පුද්ගලිකව මේ පිළිබඳව සොයා බලමින් අපිට විශාල අනුග්‍රහයක් දැක්වුවා. ඒ වගේම රංජනී ගමගේ මෑණියන්ගේ උනන්දුවත් ඒ ගැන මතක් කළ යුතුයි. අපිට මේ මොහොත දක්වා ලැබුණු සහයෝගය උදව්ව උපකාරය අගය කිරීම වස් මේ ධර්මායතනයෙන් සුළු අගයීමක්
යුද හමුදාපතිතුමා සහ විශේෂයෙන් ඊට සම්බන්ධ වූ සියලුම නිලධාරීන්ට සහ සෙබළුන්ට සිදු කෙරෙනවා. අද යුද හමුදාපතිතුමා නියෝජනය කරමින් මේ අවස්ථාවට පැමිණලා සිටින ඉංජිනේරු බලකායේ කර්නල් මහේන්ද්‍ර මහතාට මා ආරාධනා කරනවා කරුණාකරලා ස්වාමීන් වහන්සේ ළඟට එන්න. ඇවිල්ලා ඒ ඔබතුමාට සහ ඔබතුමාගේ සගයින්ට කෙරෙන කෘතඥතාවය කරුණාකරලා බාර ගන්න ස්වාමීන් වහන්සේ. එහෙමයි සර්. මේ මහා ව්‍යාපෘතියට සම්බන්ධ වෙච්ච සෑම සෙබළෙකුටම ලිඛිත සහතිකයක් ස්වාමීන් වහන්සේගෙන් ලැබෙනවා. බොහොම ස්තුතියි කර්නල් මහේන්ද්‍ර. අපි දැන් පිරිකර පූජාව සුදු කරමු ස්වාමීන් වහන්සේ. අපේ මතුගම ස්වාමීන් වහන්සේගේ අධීක්ෂණය යටතේ අපේ දායක සභාවේ සහ මෙතන පැමිණිලා සිටින සියලුම දායක දායිකාවන්ට අපි ආරාධනා කරනවා ඉතා ඉක්මනින් කාල වේලාව ගත වෙලා තියෙන නිසා පිරිකර පූජාව සිද්ධ කරන ලෙස. කවුරුත් නැගිටලා පිරිකරත් අරගෙන ඉස්සරහට එන්න. කාල වේලාව ගත වෙලා තියෙන නිසා අපිට ඉක්මනට ස්වාමීන් වහන්සේලා දානයට වඩම්මන්න අවශ්‍යයි. ඉඳ පුළුවන් තරම් ඉක්මන් කිරීම උන්වහන්සේලාටත් කරන උපකාරයක් වෙයි. හොඳයි ඒ පිරිකර පූජාව සිදු වෙන අතරතුරදීම අද මේ පින්කමට සහ සම්බන්ධ වුණා වූ උපකාර වුණා වූ සදැහැති පින්වත් සෑම සියලු දෙනාටත් එවැගේම විශේෂයෙන් අද මේ අවස්ථාවට වැඩම වදාළ පූජනීය මහෝපාධ්‍යාය මාහිමිපාණන් වහන්සේ ප්‍රධාන මහා සංඝ රත්නයටත් පුණ්‍යානුමෝදනා ආශිර්වාද කරමින් මේ පින්කමේ කටයුතු අවසන් කරන්නට අවස්ථාව දැන් එළඹිලා තිබෙනවා. ඉන් අනතුරුව ස්වාමින් වහන්සේලාට දන්පැන් පිරිනමමින් ඒ සංඝෝපස්ථාන ආදී සිදු කරන්නට තිබෙන්නේ. ඒ පුණ්‍යානුමෝදනා අවස්ථාව සඳහා දැන් අපි ආරාධනා කරනවා මේ පින්කම් වල මූලිකත්වය අරගෙන සෑම දිනෙකම මේ කටයුතු වලට මෙහෙයවමින් නිස්සබ්දව මේ කටයුතු වල සියලු කටයුතු මූලිකත්වයේගෙන කටයුතු කරන ප්‍රධානිය හැටියට කටයුතු කරන්නේ වේරපිටියේ දේවානන්ද ස්වාමින් වහන්සේ. ඉතින් ඒ ස්වාමින් වහන්සේ මේ සියලු දෙනාම මෙහෙයවමින් මේ කටයුතු අද මිතා සාර්ථක අන්දමින් මේ කටයුතු සංවිධානය කරලා තිබෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා තමන් වහන්සේ මේ ස්වාමින් වහන්සේලාටත් එවැගේම මේ දායකාරක පින්වත් සෑම දෙනාටත් උපකාරක අනුග්‍රහ සෑම දෙනාටත් පුණ්‍යානුමෝදනාව සිදු කරමින් මේ කටයුතු සමාප්තියට පත් කරන ලෙස. So before concluding the ceremony, we respectfully invite most venerable Verapitiye Devananda Thera, the president of International Institute of Theravada, to deliver a speech of appreciation and sharing merits.
අපගේ ගුරු දේවෝත්තම ලොකු ස්වාමීන් වහන්සේ වරප්‍රමුඛ මහා සංඝරත්නයන් අවසරයි. අපේ දායක සභාවේ ප්‍රධාන මහත්වරුන් සහ හැම දිනාටම විශේෂයෙන් මම මතක් කරනවා දැන් කාලේ වේලාව ඉක්ම වෙලා තියෙන්නේ. අපේ ලොකු ස්වාමීන් වහන්සේලා රතවාහන වලින් මේ දානශාලාවට ඉක්මනින් වැඩමවලා ස්වාමීන් වහන්සේලාට අවශ්‍ය උපස්ථානයන් සිදු කරන්නට මේ අවස්ථාව සුදුසුයි කියලා. ඒ අතර විශේෂයෙන් අද දවසේදී මේ කිරිච්ච සාර්ථක කටයුතු සියල්ලක්ම අතිශයින් සාර්ථක වුණේ අපේ ලොකු ස්වාමීන් වහන්සේලාගේ ආශිර්වාදාත්මක වැඩමවීම නිසා කියන එක විශේෂයෙන් මතක් කරමින් අපගේ පූජනීය යෝගාශ්‍රමාධිපති මහෝපාධ්‍යාය ලොකු ස්වාමීන් වහන්සේ වරප්‍රමුඛ මහා සංඝරත්නයට වෙන වෙනම නම් වශයෙන් සඳහන් කරන්නේ මහා සංඝරත්නයට අප කෙරෙහි දැක් වූ කරුණාව අනුකම්පාව සහ මේ කටයුතු වලට දැක් වූ සහයෝගයේ උනන්දුව වෙනුවෙන් ස්වාමීන් වහන්සේලාගේ මෙලව ධර්ම කටයුතු සියල්ලක්ම සර්ව ප්‍රකාරම වාසනාවන්ත වේවා සාර්ථක වේවා. උන්වහන්සේලා ප්‍රාර්ථනා කරන බෝධීන්ට අනුව අමා මහ නිර්වාණ සම්පත්තියෙන් සැනසීම දක්වාම මේ උතුම් සත්පුරුෂ කල්යාණ ගමන තම තමන්ගේ පාරමී ගමන සර්ව ප්‍රකාරම සාර්ථක වේවා කියලා විශේෂයෙන් ආශිර්වාද කරමින් ස්වාමින් වහන්සේලා වෙනුවෙන් අපි පුණ්‍යානුමෝදනා කරනවා. ඒ වගේම මේ කටයුතු සියල්ලක්ම මීට අවුරුදු 3-4කට මුළුල්ලේ ඉඳලා සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වුණු විශාල පිරිසක් සිටිනවා. අපිට වෙන වෙනම නම් වශයෙන් සඳහන් කරන්නට සුදුසුයි. නමුත් අවස්ථාව නෙවෙයි. ඒ ස්ථානයේ පූජා කිරීම ඒ වගේම ශ්‍රී ලංකා ජනාධිපතිතුමාන්ගේ ඉඳලා විශාල හමුදා පිරිසකගේ සහයෙන් සහයෝගයෙන් මේ ස්ථානයේ කටයුතු මේ විදිහට සංවිධානය වෙමින් යනවා. ඒ වගේම අපගේ දායක සභාව ക്ഷേම භූමි සංසදය මූලිකත්වය අරගෙන ලොව පුරා සිටින බොහෝ බෞද්ධ සදහවතුන්ගේ උපකාර මැද්දේ මේ කටයුතු සාර්ථක කරගෙන යනවා. ඒ නිසා අපගේ මග්ග විහාරයේ ස්වාමින් වහන්සේ මතක් කරපු විදිහට අපගේ මේ ධර්මායතනයේ තේරවාද ධර්මායතනයේ නමින් ආරම්භ කරලා මේ විදිහේ සාර්ථක කටයුතු සිද්ධ කරගෙන යන්නට උරදුන්නු කැපවුණු ඒ වගේම ශ්‍රමයෙන් කැපවුණු ඒ වගේම ධන පරිත්‍යාග වලින් ඒ වගේම ආධාර උපකාර වලින් කැපවුණු සියලුම සත්පුරුෂ සමාගමට අපි මෙලොව වශයෙන්ුත් ආශිර්වාද කරනවා. පරලෝක වශයෙන්ුත් මිනිසුන් අතර දෙවියන් අතර උත්පත්ති ලැබමින් සසර පුරාවටත් පාරමී ධර්මයන් දියුණු කරගෙන හැම කෙනෙක්ම ප්‍රාර්ථනා කරන විදිහකට බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිමේෂනසි වැඩ පැමිණිය අමා මහ නිර්වාණ සම්පත්තියෙන් සැනසීමටම මේ සියලු කුසල සම්භාර ධර්මයෝ හේතු උපනිශ්‍රේ වේවා වේවා කියලා විශේෂයෙන් අපි ආශිර්වාද කරනවා. විශේෂයෙන් මේ කටයුතු සංවිධානය කර ගැනීමේදී මේ ස්ථානය ඉතාමත් කෙටි කාලයකදී මේ තත්වයට පමුණවාලන්ට වෙහෙස වෙච්ච කැපවෙච්ච ക്ഷേම භූමි දායක සභාවේ උරදීම කැපවීම නිසා මෙතන වැඩ ඉන්න ස්වාමින් වහන්සේලා හැම දිනාටම හැකියාව ලැබුණා. ඒ වගේම මෙහි වැඩ වාසය කරන ස්වාමින් වහන්සේලා වගේම මේ ස්ථානයට සම්බන්ධ ස්වාමින් වහන්සේලා විශාල පිරිසකගේ කැපවීම හේතු භූත වුණා මේ කටයුතු මේ අවස්ථාව දක්වා ඉතාමත් ඕනෑකමින් සංවිධානය කරගන්නට. ඒ නිසා ඒ ස්වාමින් වහන්සේලාගේ ඒ වගේම මේ දායකාරකාදීන්ටත් අපි මේ අවස්ථාවේදී විශේෂයෙන් ආශිර්වාද කරනවා. ඒ වගේම මේ ගම්වැසි විශාල පිරිසකගේ සහයෝගයත් නොඑක් විදිහෙන් ලැබුණා. ඇත්තටම මතක් කරන්නට ඕන මේක දායක ගමක් නියෝජනය කරන ස්ථානයක් නොවන නිසා දායක පිරිසක් කියලා විශේෂයෙන් නැහැ. මේ අවට ගම් නියෝජනය කරන ලොකු ස්වාමින් වහන්සේලාත් මේ ස්ථානයට වැඩමලා සිටිනවා. ඒ ස්වාමින් වහන්සේලාටත් අපි වගකීමෙන් කියනවා ඒ තම තමන්ගේ සේනාසනවල විහාරස්ථානවල කටයුතු වලට කිසිදු බාධාවක් නොවන ශාසනික වශයෙන් දියුණුවක් අපේක්ෂා කරමින් පවත්වාගෙන යන ආයතනයක් පමණයි මේක. මේ දායකාරකාදීන් සමග යම් කුළුපකතාවයක් පින්නපාත ආදී අවස්ථාවන් වලදී ඇති වුණත් ඒ මේ ස්ථානවල පවතින විහෙර විහාරස්ථානවලට කිසිදු බාධාවක් නොවන විදිහේ කටයුතු තමයි ඒ සියල්ලක්ම සිද්ධ වෙන්නේ. ඒ නිසා ස්වාමින් වහන්සේලාගෙන් දැන හෝ නොදැන යම් වරදක් වුණා නම් ඒවා පිළිබඳව සමාව භජනය කරමින් මේ අවට ගම්වාසී විශාල දායක පිරිසකගේ හේතුවෙන් තමයි පහුගිය කාලවල වල ස්වාමින් වහන්සේලා පිණ්ඩපාතේ ලබාගෙන මේ ස්ථානයේ ජීවත් වුණේ. නිසා
අදටත් ඒ හැම දිනාගේම අප උපකාර නොයෙක් විදිහෙන් තියෙනවා. ඒ නිසා මේ ගම්වාසී හැම දිනාටමත් අපි නිදුක් නිරෝගී දීර්ඝායුෂ ආශිර්වාදේ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපට වැඩ වාසය කරන ස්වාමින් වහන්සේලාටත් අපි විශේෂයෙන් පුණ්‍යානුමෝදනා කරනවා. ඒ වගේම මේ ස්ථානයේ අධිග්‍රහිත දෙවි දේවතාවුන් වහන්සේලාගෙත් ඒ වගේම නොයෙක් සත්පුරුෂයන්ගේ උනන්දුව නිසාත් ඒ වගේම පොලිස් ස්ථාන ඒ වගේම ග්‍රාම සේවා නිලධාරීන්ගේ පටන් ප්‍රාදේශීය ලේකම් මහත්මාගේ ඒ වගේම දිසාපතිතුමන්ගේ ඒ වගේම නොයෙක් ආයතනවල ඒ වගේම වෛද්‍ය නිලධාරීන්ගේ ඒ වගේම මේ ප්‍රදේශවලට නොයෙක් කටයුතු වලින් උදව් උපකාර කරන බොහෝ සමාජ සේවා ස්ථාන වලින් මේ ස්ථානයට නොයෙක් ආකාරයේ උපකාරයන් සිද්ධ වුණා. ඒ හැම දිනාටමත් අපි මේ අවස්ථාවේදී සිහිපත් කරමින් පින් අනුමෝදන් කරනවා. ඒ සියලුම දෙනාගේ සත් ප්‍රාර්ථනාවන් ඉෂ්ට වේවා. මේ ස්ථානය තුල අපි පෞද්ගලිකව යන ගමනක් නෙවෙයි ශාසනික වශයෙන් යන ගමනක් නිසා ස්වාමින් වහන්සේලාටත් දායකකාරකාදීන්ටත් මේ උතුම් ගමන යහපත්ව ගමන් කරමින් තව තවත් ශාසනික දියුණුවක් සිද්ධ කරමින් සීල සමාධි ප්‍රඥාදී ගුණ ධර්මයන්ගෙන් දියුණු වෙලා අප හැම දිනාටමත් අමා මහ නිර්වාණ සම්පත්තියෙන් සැනසෙනට මේ කුසලයෝපනිශ්‍රේ වේවා වේවා කියලා විශේෂයෙන් ප්‍රාර්ථනා කරමු. හැම දිනම වෙනුවෙන් ආශිර්වාද කරනවා මහා සංඝරත්නය වෙනුවෙන් කෙටියෙන් වන්දනා කරගන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිජ්ජතු. අපගේ කටයුතු සාර්ථක කර දීමට මේ වැඩසටහන මෙහෙවමින් කටයුතු කරපු අපගේ ස්වාමීන් වහන්සේ විශේෂයෙන් ඒ නාතගණේ ආරණ්‍යයේ ඉඳලා වැඩම කරලා අපිට මුල මැද හැම අවස්ථාවකදීම ආශිර්වාද කරන අපිට ශක්තියක් සිටින ඒ කන්දේකදර ස්වාමීන් වහන්සේටත් අපි විශේෂයෙන් නිදුක් නිරෝගී භාවයේ තුලින් ස්වාමීන් වහන්සේගේ ශාසනික ගමන සාර්ථක වේවා කියලා ආශිර්වාද කරනවා. උන්වහන්සේ ප්‍රාර්ථනා කරන බෝධියකින් අමා මහ නිවනින්ම සැනසීම ලබා ගන්නටත් මේ සියලු පුණ්‍ය සම්භාර ධර්මයේ උන්වහන්සේටත් එකලෙස උපනිශ්‍රේ වේවා. ඒ වගේම මේ ස්ථානයේ වැඩ වාසය කරමින් මේ කටයුතු සාර්ථක කරලා දීපු සියලු මහා සංඝරත්නයටත් දායකකාරකාදීන්ටත් නැවතත් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ ප්‍රාර්ථනා කරමින් මේ වැඩසටහනේ කටයුතු අවසන් කරනවා. හැම දිනකටම සම්මා සම්බුදු සරණයි. A most humble thanks to the Venerable President of International Institute of Theravada for his words of appreciation, and we especially thank Venerable Khandegedara Mahathera for moderating the ceremony. And with that, we are now concluding our ceremony by reciting Buddha Sasanang Chirang Tittatu. හැමදෙනාම බුද්ධ සාසනං චිරං තිට්ඨතු කියන පාඨය තුන් වතාවක් සජ්ජායනා කරලා පින්කම සමාප්ත කරමු. බුද්ධ ශාසනං චිරං තිට්ඨතු බුද්ධ ශාසනං චිරං තිට්ඨතු බුද්ධ ශාසනං චිරං තිට්ඨතු සාදු සාදු සාදු. The vision of the Theravada Institute. The Buddha's teachings, the foremost guideline for the attainment of the ultimate bliss, the nirvana, were brought to Sri Lanka
during the reign of Emperor Ashoka. Arahat Mahinda, the son of the mighty righteous Indian emperor, introduced pure teachings of the Buddha, known as Theravada, to the island nation, where it formulated the legacy of Mahavihara, which pervaded the rays of spirituality into various countries for centuries. Teachings of the Buddha are profound but practical, should be experienced personally with direct wisdom. Correctly learning the Dhamma is a key to this direct experience. For thousands of years, the tradition of Theravada has maintained modes of teaching and preserved the discourses of the Buddha to prosperity. These modes of Buddhist education are still followed by thousands of monks in Myanmar. However, unfortunately, with the elapsing of time amidst difficult circumstances, in Sri Lanka, these archaic methods of tutelage found their way to extinction. The International Institute of Theravada is a monk training center for the spiritual and academic development of Buddhist monks based on Theravada teachings. It educates monks, irrespective of their sect or nikaya, and other differences. Any monk who resides at his institute is ought to abide with the training rules recommended by the Buddha. The institute will conduct few academic training courses in various levels. The first and foremost being the Nissaya Muttaka training course, which runs for 6 years, covering the subjects of Vinaya, Suttanta, Abhidhamma, Samatha, Vipassana, Pali, and the history of Sasana. Extra attention will be given to train and teach monks in the formal acts of Vinaya, which we call Vinaya Kammas, which are utterly necessary for the continuation, unbroken continuation of the monk's lineage. The practice of Samatha and Vipassana meditation will be done on a daily basis, facilitating the students to experience the learnt theories in real life. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ ගුරුවරයා සහ ශිෂ්‍යයන් අන්ධකාරයේ ඉඳිමින් ස්වරූපාර්ථ වශයෙන් සහ පාලි වශයෙන් ඉගෙන ගන්නවා. ඒකට තමයි රාත්‍රී වාචනය කියලා කියන්නේ. In addition, special training will be offered in crafts and skills such as robe making, bowl coloring, which are bound with the life of the monks. Monks who wish to become teachers, potent to ordain and train young monks, can undertake the Parisupattaka training course, which covers more subject ranges, including the requirements recommended by the text. Then, for the ones who wish for advanced learning courses, the Bahushruta training courses will be conducted, plunging into deep ends of Buddhist doctrine. A monk who has successfully completed the training courses is expected to be capable in practicing correctly in order to attain his own liberation and to guide the laity in the same spiritual path. He has the skills and capacity to ordain and groom monks up to the standards expected by the Buddha, and also to propagate the Buddha's teachings in diverse multi-ethnic cultures. A program called Upasaka Janalankara will also be arranged, aiming the spiritual progress of lay devotees. It is intended to provide basic knowledge
in the doctrine of Theravada, adequate to understand the practice of Vipassana meditation accurately. The International Institute of Theravada, a group of young monks consisting of Most Venerable Verapitiya Devananda Thero, Venerable Matugama Dhammanisanti Thero, Venerable Ududigana Siddhartha Alankara Thero, who has successfully completed the Alankara examination, one of the difficult examinations faced by monks in Myanmar. Venerable Kiribadgura Tilokananda Thero, Venerable Labunorwe Dhammavihari Thero, Venerable Malave Sumedhaloka Thero, Diniyai Upasama Thero, who has mastered Patana studies in Myanmar, and Venerable Kalmadulle Vijitananda Abhivansa Thero, who has successfully completed the first stage of the Abhivansa examination, one of the toughest examinations faced by monks in Myanmar, and myself successfully completed the Theravada education in Myanmar, especially in the ancient techniques of Theravada studies, and also exposed to various traditions in Thailand and elsewhere, has taken up the responsibility in establishing the International Institute of Theravada in Rajavigama, Walagas, Sri Lanka, at this beautiful and peaceful location. these young venerable monks who have shouldered the responsibility of establishing the International Institute of Theravada are disciples of the late Most Venerable Maha Kammathanacharya Na Uyene Aryadhamma Mahathera, the Vice President of the Sri Ramanya Mahanikaya and the Supreme Head of the Sri Kalyani Yogashrama Samastha. In order to make this vision a reality, a pious devotee, Chandrakirti Bandara, donated a land of approximately 100 acres in Karulagaswaba, Aanamadu, for the establishment of the International Institute of Theravada in 2018. Former President Maithripala Sirisena, under his Sasana Development Project, provided 18 million rupees for the initial constructions of the institute, along with 6 chambers or kutis for the monks. The constructions were done by the Sri Lanka Army, and the initial complex was handed over to the Mahasangha on 15th November 2019. Currently, constructions are underway for a lecture hall and 10 chambers or kutis in order to commence the 5-year teacher training program. The current complex is supposed to be completed within few months. But the constructions for the main complex, which will provide lodging and educational facilities for 500 monks with few dormitories, many single kutis, around 20 well-equipped lecture halls, a meditation hall, a dining hall, and a library, is expected to begin mid next year. Visit us on our website www.theravado.com.
Significance of Myanmar as a country with Theravada Buddhism can be described in a few ways. First, there is a well-established monastic education system for monks, which provides monks with the Dhamma Vinaya knowledge with deep foundations. As a result of that system, there is a population of monks who are endowed with deep Dhamma Vinaya knowledge. Not only Pariyatti Sasana, but also Patipatti Sasana is shining in Myanmar. There are hundreds of meditation centers all over the country in which monks as well as lay people are continuously meditating according to various meditation techniques which are in accordance with the Theravada teachings. And the lay Buddhist people in the country are highly influenced by Buddhism. So they support both Pariyatti Sasana and Patipatti Sasana. By all these things, I do not mean that the Buddhism in Myanmar is perfect, but there is a lot of positive aspects. Studying Dhamma does not mean just reading Tripitaka books. You should have the basic knowledge to understand Dhamma correctly. So as a part of their monastic educational system, monks in Myanmar go through a foundational course in which they study fundamentals of Theravada, and they study Pali grammar and Abhidhamma comprehensively. In the second stage of that foundational course, monks are trained to apply the knowledge they gathered in the first stage of the foundational course in the Tripitaka studies. And they are trained to study Tripitaka books, commentaries, and sub-commentaries by applying the ancient Theravada techniques which are used to study Dhamma. Apart from the main foundational education program, which is called as Dhammacharya, there are various other programs such as Alankara and Abhivansa, which encourage and facilitate monks to study Dhamma and Vinaya more deeply. The highest level of Myanmar monastic education system is considered as the Tripitaka Dhara level, in which monks are encouraged to memorize Tripitaka. Monks in the monastic education centers in Myanmar dedicate their lives for the teaching and learning of Dhamma and Vinaya. Knowing that the Parayakti, or teaching and learning Dhamma, is the root or the foundation of the whole sasana, lay people in Myanmar support the education centers and the monks who study Dhamma. There are various meditation techniques in Myanmar,
such as Pa'au and Mahasi, which are based on and in accordance with your Theravada teachings. There are hundreds of meditation centers all over the country which facilitate monks as well as lay people to practice meditation. Another important point to be mentioned is that most of the meditation teachers in Myanmar are well educated, which means they have a profound knowledge about Theravada Dhamma. ථේරවාද බෞද්ධ රටක් විදිහට මියන්මාරයේ තියෙන විශේෂත්වය ආකාර කිහිපයකින් විස්තර කරන්න පුළුවන්. පළමුවෙන්ම ඒ රටේ භික්ෂූන් වහන්සේලාට පදනම් සහිත අධ්‍යාපනයක් ලබා දෙන්න අධ්‍යාපන ක්‍රමවේදයන් ක්‍රියාත්මකව පැවතීම තමයි ප්‍රධාන කාරණය වෙලා තියෙන්නේ ඒ රටේ බුද්ධ ශාසනය අද දක්වාම බබලමින් පවතින. ඉතින් ඒ අධ්‍යාපන ක්‍රමවේදයන් අනුව අධ්‍යාපනය ලැබපු ධර්ම විනය දැනුමින් අනුන සංඝ සමාජයක් මියන්මාරයේ වැඩ ඉන්නවා. ඒ වගේම පර්යාප්ති ශාසනය විතරක් නෙවෙයි, පර්යාප්ති ධරයෝ විතරක් නෙවෙයි, නොයෙකුත් ථේරවාද බෞද්ධ භාවනා ක්‍රම අනුව භාවනා කරන භාවනා මධ්‍යස්ථාන සිය ගණනක් මියන්මාරය පුරා අදටත් ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ භික්ෂූන් වහන්සේලාගෙන් ධර්මධර විනයධර ඒ වගේම ප්‍රතිපත්තිධර භික්ෂූන් වහන්සේලාගේ උපනිශ්‍රය ලැබපු බොහොම ශ්‍රද්ධාවන්ත ධර්මකාමී ඒ වගේම ශාසනාලයෙන් යුතු ගිහි පිරිසක් ගිහි සමාජයකුත් මියන්මාරයේ ඉන්නවා. ඉතින් මේ කරුණු වලින් මම කියන්න උත්සාහ කරන්නේ නැහැ මියන්මාරයේ බුදු දහම සර්වාකාරයෙන් පරිපූර්ණයි කියලා. නමුත් අපිට ඉගෙන ගන්න දේවල් අපිට ගන්න දේවල් ගොඩක් තියෙනවා. පදනම් සහිත ධර්ම විනය දැනුමක් කියන එකෙන් මම අදහස් කරේ දැන් ත්‍රිපිටකය ඉගෙන ගන්නකොට ත්‍රිපිටකය කියවීම මාත්‍රයකින් ඒ ත්‍රිපිටකයේ ඇතුළත් ධර්මකාරණා තේරුම් ගන්න ඒ වගේම ථේරවාද ධර්ම විනිශ්චයන් විනය විනිශ්චයන් තේරුම් ගන්න අමාරුයි. ඒකට ථේරවාද ධර්මය ඉගෙන ගැනීමට අදාළ පදනම් තිබිය යුතු වෙනවා. විශේෂයෙන්ම පාලි භාෂා දැනුම, අභිධර්ම දැනුම මේ පදනම් සහිතව මේ ධර්මය ඉගෙන ගත්තොත් තමයි ඒ ග්‍රන්ථවල තියෙන ගැඹුරු කාරණා වටහා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මියන්මාරයේ ස්වාමීන් වහන්සේලාට ඊටාම කුඩා කාලේ ඉඳන්ම ඒ කියන්නේ අවුරුදු 13 14 වගේ වයස්වල ඉඳන්ම පාලි ව්‍යාකරණය උගන්වනවා. ධර්මාචාර්ය කියන පාඨමාලාවේ මුල් අවුරුදු 4ක් පමණ වැය කරන්නේ පාලි ව්‍යාකරණය මුල සිට අගට සම්පූර්ණයෙන් උගන්වන්න. ඒ වගේම අභිධර්ම මූලික දැනුම ඒ ස්වාමීන් වහන්සේලාට ලබා දෙනවා. කොටින්ම යමක ප්‍රකරණය, ප ဋ ාණ ප්‍රකරණය පවා ඒ මුල් අවුරුදු 4ෙදි ස්වාමීන් වහන්සේලාට උගන්වනවා. ඉතින් මේ විදිහට පදනම හොඳට දාලා ඉන් පස්සේ ධර්මාචාර කියන පාඨමාලාවේ දෙවනි පියවරේදී ස්වාමීන් වහන්සේලාට සූත්‍ර, විනය, අභිධර්මය කියන ත්‍රිපිටකයේම තියෙන ග්‍රන්ථ ඇසුරු කරගෙන ත්‍රිපිටකය අධ්‍යයනය කරන්නට උගන්වනවා. අධ්‍යයනය කරන්නට හුරු කරනවා. ඒක කරන්නේ අර මුල් අවුරුදු වල ස්වාමීන් වහන්සේලා ව්‍යාකරණ, අභිධර්ම දැනුම උකහාගෙන ඇති කරගත්ත පදනම ප්‍රායෝගිකව භාවිතයට ගැනීමට හුරු කරවනවා. ඒ වගේම පෞරාණික ථේරවාද ණය ක්‍රමයන් තියෙනවා ත්‍රිපිටක අධ්‍යයනයේදී භාවිත කරන. ඒ ණය ක්‍රමයන් ප්‍රායෝගිකව භාවිතා කරන්නට අවුරුදු 3ක් පුරාවට ස්වාමීන් වහන්සේලාට හුරු කරවනවා. ඉතින් මේ විදිහට පදනම් සහිත දැනුමක් ලබා ගත්ත භික්ෂුන් වහන්සේලා තමයි ඉන්පස්සේ ගැඹුරු අධ්‍යයනයන්ට යොමු වෙන්නේ.
භික්ෂුන් වහන්සේලාගේ පදනම් සහිත අධ්‍යාපනය කියන එක භික්ෂු සමාජයට විතරක් නෙවෙයි ගිහි සමාජයටත් මුළු මහත් රටටමත් ඉතාම වැදගත් වෙනවා. මොකද භික්ෂුන් වහන්සේලා ඒ ධර්මය ඉගෙනගෙන ඒ ධර්මය තේරුම් අරගෙන ගිහි පින්වතුන්ට ධර්ම දේශනා කිරීමෙන් තමයි ගිහි සමාජයත් භික්ෂු සමාජයත් කියන මේ දෙපිරිසටම නිර්වාණ මාර්ගයේ යාමට හැකියාව ලැබෙන්නේ. කලින් සඳහන් කරපු ධර්මාචාර්ය කියන මූලික පාඨමාලාවට අමතරව ස්වාමීන් වහන්සේලාට ත්‍රිපිටක ධර්මය ඒ වගේම පාලි භාෂාව සහ ව්‍යාකරණය බොහොම ගැඹුරින් ඉගෙන ගන්නට උපකාර වන අලංකාර පාඨමාලාව ඒ වගේම අභිවංශ පාඨමාලාව වගේ ගැඹුරු ධර්ම පාඨමාලාවන් ඒ රටේ ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම ඒ විභාගයන් ස්වාමීන් වහන්සේලා වෙනුවෙන් සිදු කරලා දෙනවා. ඒක සමහර පාඨමාලාවන් සහ විභාගයන් රජයේ මැදිහත් වීමෙන් සිදු කරනවා. සමහර ඒවා පෞද්ගලික සංවිධානවල මැදිහත් වීමෙන් සිදු කරනවා. ඉතින් මේවා සිද්ධ කරද්දී විශේෂ කාරණයක් තමයි මතක් කරන්න සාමාන්‍ය මිනිස්සු ඒ කියන්නේ දායකයෝ ශාසනයට ලැබි මිනිස්සු සංවිධාන පිහිටුවගෙන ඉන්නව වෙනම මේ පරයාප්ති ශාසනයට උදව් කරන්න පරයාප්ති ශාසනය නගා සිටවන්න. මොකද ඒ රටේ ගිහි පින්වතුන් තේරුම් අරගෙන ඉන්නවා පරයාප්තිය සම්බුද්ධ ශාසනයේ මූලය බව. පරියත්ති බුද්ධ ශාසනස්ස මූලං. පරයාප්ති ශාසනය පැවතීමෙන් තමයි බුද්ධ ශාසනය පවතින්නේ. හරියට ගසක් පවතින්නේ ගසේ මුල පැවතීම නිසා වගේ. ඉතින් මේක තේරුම් අරගෙන ඒ ගිහි පින්වතුන් සංවිධාන පිහිටුවගෙන පරයාප්ති ශාසනයට උදව් කරනවා. ඉතින් මේ අලංකාර අභිවංශ වගේ විභාගවලට අමතරව ඒ රටේ තියෙන උසස්ම ධර්ම පාඨමාලාව තමයි ත්‍රිපිටක ධර පාඨමාලාව. ඒක අවුරුදු ගණනාවක් තිස්සේ ස්වාමීන් වහන්සේලා විසින් එක දිගට කළ යුතු පාඨමාලාවක්. ඒකෙදි සිද්ධ කරන්නේ ත්‍රිපිටක ධර්මය කටපාඩමින් දරා ගැනීම සහ අටුවා ටීකාවල තියෙන ඒ ධර්ම කාරණා ඊටාම ගැඹුරෙන් ඉගෙන ගැනීම පරිශීලනය කිරීම. ඉතින් අදටත් මියන්මාරයේ ත්‍රිපිටක ධර ස්වාමීන් වහන්සේලා 11 නමක් ජීවමානව වැඩ ඉන්නවා. ඒ වගේම මියන්මාරයේ පරයාප්ති මධ්‍යස්ථානවල ධර්මය ඉගෙන ගන්න ස්වාමීන් වහන්සේලා ඉගෙන ගැනීම කියන එක ධර්මය අධ්‍යයනය කිරීම කියන එක ඉගෙනීම එහෙමත් නැත්නම් පොත් කිරීම කියන මේ වචනයකට ලඝු කරන්නේ නැතිව උන්වහන්සේලාගේ ජීවිතය පරයාප්ති ශාස්ත්‍රය වෙනුවෙන් කැප කරලා ප්‍රඥා පාරමිතාවක් මේ සම්පූර්ණ කරන්නේ. ඒ වගේම සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතය වෙනුවෙන් අපි කටයුතු කරන්න කියන මේ මානසිකත්වයෙන් පරයාප්ති ධර්මය ඉගෙන ගැනීමෙහි නිරත වෙනවා. පරයාප්ති ශාසනය වගේම ප්‍රතිපත්ති ශාසනයත් මියන්මාරයේ බබලමින් තියෙනවා කියලා කියන්න පුළුවන්. මොකද පාව් භාවනා ක්‍රමය මහාසී භාවනා ක්‍රමය වගේ ත්‍රිපිටකයට අනුකූල බුද්ධ වචනයට අනුකූල බුද්ධ වචනය පදනම් කරගත්ත භාවනා ක්‍රම බොහෝවක් මියන්මාරයේ පුහුණු කරනවා. ඉතින් මුළු රට පුරාම භාවනා මධ්‍යස්ථාන 100 ගණනින් පිහිටුවලා තියෙනවා. ස්වාමීන් වහන්සේලාටත් ඒ වගේම ගිහි පින්වතුන්ටත් ඒවායේ නැවතිලා ඉඳලා භාවනා කරන්න. ඉතින් කවුරු හරි ගිහි පින්වතෙක් කැමති නම් తాවකාලිකව භික්ෂූත්වයට ඇවිල්ලා ඒ කියන්නේ తాවකාලික පැවිද්දට එළඹිලා භාවනාවේ නිරත වෙන්න ඒකටත් පහසුකම් සපයලා තියෙනවා. ඒ වගේම තවත් විශේෂ කාරණයක් තමයි ඒ භාවනා මධ්‍යස්ථානවල භාවනාව උගන්වන ගුරුවරු. උන්වහන්සේලාගෙන් බොහෝ දෙනෙක් පරයාප්ති ධර්මය ඉගෙනගත්ත පරයාප්ති ධරයෝ. පරයාප්තියත් ඉගෙනගෙන ධර්ම දැනුම විනය දැනුම සහිතව තමයි උන්වහන්සේලා භාවනාවට යොමු වෙන්නේ. විශේෂයෙන්ම භාවනාව දියුණු කරාට පස්සේ තවත් පිරිසකට භාවනාව උගන්වන්න අවස්ථාව ලැබෙන්නෙත් ඒ වගේ
පර්යාප්ති ධර්මය උගත් ස්වාමීන් වහන්සේලාටයි. මොකද දැනුම රහිතව Tamanගේ හිතට එන දේවල් භාවනාව විදිහට උගන්වන්න ගියොත් එහෙම ඒක බුද්ධ ශාසනයේ පරිහානියටයි හේතු වෙන්නේ. ඉතින් මේ විදිහට මියන්මාරයේ සංඝ සමාජයේ ඒ වගේම දායක කාරකාදී ගිහි පින්වතුන්ගේ කියන මේ දෙපාර්ශවයේම කැපකිරීම නිසා අදටත් මියන්මාරයේ පර්යාප්ති ශාසනයත් ප්‍රතිපත්ති ශාසනයත් බබලමින් තියෙන රටක් බවට පත් වෙලා තියෙනවා. තෙරුවන් සරණයි සියලු දෙනාටම. අපි මෙතනින් මේ ලයිව් වැඩසටහන නිමා කරනවා. සම්බන්ධ වූ සියලු දෙනාටම තෙරුවන් සරණයි. We will be concluding this live stream now. Thank you. May triple gems bless you. Thank you. Sadhu, sadhu.